හරි පොද අපි කතා කරන්නේ 2010 2020 වයම පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුව මගින් නිකුත් කරපු 10 වසර පළවෙනි වාරයට අදාළ ප්‍රශ්න පත්‍රය. හරි ඉතලාව කියන පොතේ හැමෝගාවම පේපරේ තියෙනවද? මම කලින් පේපරේ දුන්නා. හැමෝගාවම පේපරේ ඇති කියලා මම හිතනවා. එහෙම නැති කෙනෙක් ඉන්නවනම් මට ඉක්මනට කියන්න මේකේ PDF එක තියෙනවා ඒක මම ෂෙයා කරන්න. එහෙම කෙනෙක් ඉන්නවනම් නැත්නම් අනිත් කට්ටියගාව පේපරේ තියෙනවා. එනිසා පුතේ මම පේපර එක ස්ක්‍රීන් එකේ ෂෙයා කරන්නේ නැහැ. මං ගාව පේපරයක් තියෙනවා මම මේකෙන් බලන්න හදනවා. හරි. පළවෙනි ගාන රචනා පේපරේ ඒ කොටස පළවෙනි ගාන මෙන්න මෙහෙම දත්ත ටිකක් දීලා දෙනවා පුතේ. සුගතපාල ගෘහ භාණ්ඩ අලංකලක් කියලා එකක් තියෙනවා. හරි මෙල මෙව කතාවක් තියෙනවා සුගතපාල ගෘහ වෙළඳසැල තියෙනවා හරි ඊට පස්සේ ඒකෙම මේ අර්ථ පොඩි කතා ටිකක් දීලා තියෙනවා මේ පැත්තෙන් කියනවා එළදී ගන්නා රුපියල් ලක්ෂයකට වැඩි භාණ්ඩයක් තමයි 10%ක වට්ටමක් වෙනවලු හරි අර මෙල මේ පැත්තෙන් කියනවා लक्ष्यट वैल सीएट दहायक वट्टमेटीपूते लक्ष्यट अदाट लक्ष्यट वैली मेपेना लक्ष्यट अडवना सीएट अटक वट्टमेगा ඊට පස්සේ යටින් පොඩි කතා ටිකක් කියලා දෙනවා පොඩ්ඩක් නිදහසේ කියව ගමු සෑම මාසකම රුපියල් 3000 වගේ කොළී ගෙවීමට රුපියල් 150000ක් ණයටගත් සුගතපාල මහතා එම සම්පූර්ණ මුදලම යොදවා රුපියල් 90000ක රුපියල් 60000ක් වටින සෝෆා කට්ටල දෙකක් පිළටගෙන රුපියල් 90000ට ගත්ත සෝෆා කට්ටලය 120000ක් ලෙසද 60000ට ගත්ත සෝෆා කට්ටලය 80000ක් ලෙසද මිල ලකුණු කරනවලු මුල් මාස 3 තුලදී සෝෆා කට්ටල දෙකම අලෙවි කර පොලිය සමග ණය මුදල ගෙවූ පසු සුගතපාල මහතාට මෙම වෙළඳාමෙන් රුපියල් 22000ක් උතුරන බව පෙන්වන්න කියලා හරි ටිකක් දික කතාවක් කියනවා පුතේ මේ වගේ ගානක් දුන්නාම ඉතල ගාන තේරුම් ගන්න ඕනේ. හරි? මොකද්ද කියන්නේ? මේ මනුස්සයා ණයට ගන්න කීයක්ද? පොඩ්ඩක් බලන්න. පේපර් එක බලන්න යන්න හරි. ණයට ගන්න කීයක්ද? 150000. 150000 වෙනුවේ මාසෙකට කීය ගානේ පොලිය ගෙවන්න ඕනද? කීයක් ඕනද? 3000 ගානේ පොලිය ගෙවන්න ඕනේ. ඔය කාරණා ටික ඔලුවට දාගෙන යන්න. හරි? එකක්. එයා ගත්ත ණය මුදල 150000යි. ඒකට මාසෙකට 3000 ගානේ පොලිය ගෙවාගෙන යන්න ඕනේ. ඊට පස්සේ මෙයා මේ 150000 ගන්න ඉතින් ඒක නෙමෙයි. මෙයා මේක අරගෙන පොඩි බිස්නස් එකක් කරන්න හදන. මොකද්ද බිස්නස් එක? සෝෆා කට්ටල ගන්න හදන. හරි? එක සෝෆා කට්ටලයක් ගන්නවා 90000ට. අනෙක් සෝෆා කට්ටලයක් ගන්නවා 60000ට. හරි? එයා ණයට ගත්ත කොච්චරද පුතේ? ණයට ගත් මුදල නිකම්ම පොඩි සටහනක් දාගෙන යනවා. ණයට ගත්තේ 150000 හරි මේ 150000 වෙනුවෙන් මාසකට රුපියල් 3000ක පොලියක් ගෙවන්න වෙනවා හරි මාසකට රුපියල් 3000ක පොලියක් ගෙවන්න වෙනවා
මාතෘකාව රුපියල් 3000ක් පොලියක් ගෙවන්න වෙනවා. ඊට පස්සේ මෙන්න මෙයා ගත්ත 150000 යොදවලා මොනවද ගන්නෙ? සෝෆා කට්ටල දෙකක් ගන්නවා. සෝෆා කට්ටල ගන්නවා පුතේ. එකක් ගන්නෙ රුපියල් 90000ට. හරි? පළවෙනි එක ගන්නෙ 90000ට. දෙවෙනි එක ගන්නෙ 60000ට. හරි? ඊට පස්සේ 90000ට ගන්න එක විකුණනවා කියන්නේ කීයටද? 90000ට ගන්න කට්ටලය රුපියල් 120000ක් ලෙස මිට සටහන් කරනවා. 90000ට ගත්ත කට්ටලය විකුණන්න දාන 120000ට. ඊළඟට 60000ට ගත්ත කට්ටලය 80000ට විකුණන්න දානවා. හරි 80000ට විකුණන්න දානවා. ඊට පස්සේ කොහොම හරි මෙයා මේ මාස 3ක් ඇතුළත මේ වැඩේ කොට ගන්නවා. ඒ කියන්නේ ණය කුඩල ගත්තා 150000. ඒකෙන් 90000යි 60000යි සෝපා දෙයක් ගත්තා. මේ දෙක එකතු කරාම 150000ක් වෙනවා. ඒ කියන්නේ එයා ගත්ත සම්පූර්ණ ණය කුඩල වියදම් කරලා දුන්නා. හරි වියදම් කරලා සෝපා කට්ටල දෙක අරගෙන 90000ට ගත්ත එක 120000කට විකුණන්න 120000කට විකුණන්න මෙතන සටහන් කරනවා. 60000ට ගත්ත එක 80000කට විකුණන්න මෙල කටහන් කරනවා. මෙතෙක් මං කියේ පුතේ ගාන පොඩ්ඩක් පැහැදිලි කරේ. ගාන පොඩ්ඩක් තේරුණා තේරුණා කට්ටිය පොඩ්ඩක් අතුත්. ගාණි කියලා දෙයි. ගාන හදන්න කියන්නේ ගාණි කියන කතාව තේරුවා. හරි. ඉක්මනට පුතේ රියැක්ට් කළා දැන්. හරි. ගාන කතාව තේරුණා නේ. ඒක හරි. දැන් පොතේ මෙයාල අවසාන කියන මෙහෙම. දැන් මෙයා මේ කරේ බිස්නස් කරනවා. මේ බිස්නස් එකේ ඉඳලා එයාට අවසානයේ රුපියල් 22000ක ලාභයක් ලැබෙන බව පෙන්වන්නලු. හරි? මිනිහට ලැබෙන අවසාන ලාභය රුපියල් 22000යි කියලා පෙන්වන්න කියලා කියන්නේ. හරි. කොහොමද අපි වැඩේ පටන් ගන්නෙ? ණය මුදල ගත්තේ කවුද? සුගතපාලන ගත්තේ කියලා. හරි හරි හරි. සුගතපාල මහත්තයාට සෝපා බිස්නස් එක පටන් ගන්න ඕනේ. හැබැයි සල්ලි නැහැ. ඌ තමා ගත්තේ මේ 150000 අරගෙන ඒකට සෝපා දෙයක් ගත්තා. හරි කතාව හරි. එක සෝපා එකක් විකුණන්න දාලා පුතේ 120000කට. හරි. හැබැයි මේ ගානේ මුලින්ම මෙන්න මෙහෙම සටහනක් දුන්නා. එයාගේ කඩේ විකුණන්න දාලා තියෙන භාණ්ඩවලින් ලක්ෂයකට වැඩි ඒවා තියෙනවා නම් විකුණද්දි 10%ක වට්ටමක් දෙනවා. වට්ටම කියන්නේ ඔයාලට හුරු වචන නම් මොකද? ඩිස්කවුන්ට් කඩේක දෙකින් ඩිස්කවුන්ට් ඉල්ලන්නේ කියන්නේ අඩු කරන ප්‍රමාණයනේ පුතේ. ඩිස්කවුන්ට් එකක් කියන්නේ අඩු කරන මුදල. හරි? එතකොට මෙයා 100000ට ගත්ත එක 120000ට විකුණන කරාට මොකද? විකුණද්දී ඔකේ මිල අඩු කිරීමක් කරන පොඩි වට්ටමක් දෙනවා. ලක්ෂ 120000 කියන්නේ ලක්ෂයකට වැඩි ගන්න. එහෙනම් 120000ට ගත්ත එක විකුණද්දී මෙයා විකුණද්දී 10%ක වට්ටමක් දෙනවා. ඊළඟට 60000ට ගත්ත 80000ට 80000ට විකුණන්න මිල අපු කරලා දෙනවා. 80000 කියන්නේ පුතේ ලක්ෂයට වඩා අඩුයි. එහෙනම් මේ 80000ක විකුණද්දී 8ක වට්ටමක් දුන්නා. හරි. ඔන්න ඒ කතාව ටිකක් පැහැදිලි කරගත්තා. හරි. දැන් මම මේ උඩ ටික මකන්නම්. උඩ ටික ඔයාලගේ පේපරෙත් තියෙනවා. ඒක මේක නම් උඩ ටික ඕනේ නැහැ පුතේ. ඒ ටික ලියන්න අදින්න ඕනේ නැහැ. ඒ ටික හරි. මේ ටික පුතේ ගේම ගන්න පුළුවන්. හරි. මුලින්ම අපි බලමු පුතේ 120000ක් කට විකුණන්න දාපේකට 10%ක වට්ටමක් දෙනවා. එහෙනම් 120000 භාණ්ඩයට කොච්චර වට්ටමක් දෙනවද කියලා බලමු. 100කට තමයි 10යි. රුපියල් 10ක් දෙනවද? එතකොට අපි බලන්න ඕනේ 100කට 10 නම් 120000ට කීයද කියලා. එයාට දෙන වට්ටම බලන්න ඕනේ. හරි? මම පොඩි වාක්‍යයක් මේ පැහැදිලිව ලියනවා. 120000 සෝපා කට්ටලය සලකන්න යන්නේ. හරි? මෙයාට අදාළ උදේ වට්ටම දෙන්නේ කොච්චරද? වට්ටම 100කට නම් 10යි. ප්‍රතිශතයේ 10%යි කියලා ඔන්න ඕක මෙන්න මේ 10%යි කියලා දුන්න එක ඔයා ගාන හදාද්දි පුතේ මෙහෙම ලියා ගන්න. 100ට නම් 10%යි. එහෙනම් එයා ඊළඟ ගුණ කරනවා එයාගේ ඇත්ත වටිනාකම 120000ෙන් ගුණ කරනවා. 100කට නම් 10%යි. එහෙනම් 120000ට කීයද කියලා බලලා මේක සුළු කරන්න තියෙනවා. හරි? මේ බිංදු දෙකත් එක්ක මෙතනින් බිංදු දෙකක් කපන්න.
එන්න පුතේ ඔයාට මෙතන ඉතුරු වෙන්නේ 120000. ඒක ගුණ කරන්න ඕනේ 10යි. 120000 10යි ගුණ කරද්දි. හරි ලේසි. හරි. සොරි 120000 නෙමෙයි. 1210යි. 1200.2ක් තියෙනවා 1.2. 10 ගාව බින්දු 1යි. ඔක්කොම බින්දු 3ක් තියෙනවා. මේ බින්දු 3 දාගන්න ඕනේ උත්තරයකට ඔයතු වෙනවා අනිවාර්යයෙන්. හරි ඔන්න මේ බින්දු දෙක මෙයා ගත්තා. මෙයා සැලකුවා මෙයා සැලකුවා. එතකොට මේ බින්දු දෙක අයින් කරාම 12. හරි? මේ බින්දු අයින් කරාම 1. ඒ ඉලක්කම් දෙක ගුණ කළොත් 12 1 12යි. හරි? ඒ කියන්නේ 120000 විතරක් තියෙන එකට වට්ටම දෙනමුදේ රුපියල් 12000. ඒ කියන්නේ රුපියල් 12000ක් අඩු කරනවා. හරි? රුපියල් 12000ක් අඩු කරනවා කියන්නේ දැන් අපිට ගන්න පුළුවන් මුදේ ඒක විකුණන මිල. විකුණුම් මිල ගන්න පුළුවන්. විකුණුම් මිල වෙන්නේ 120000 විකුණන්න දාලා තිබ්බේ. හැබැයි 12000ක වට්ටමක් දෙනවා. හරියට ලියා ගන්න දේ. මේ දෙන්නම එක්කෙනෙක් නෙමෙයි පොඩි වෙනසක් තියෙනවා. 120000.4යි. එතන අපේකේ 3යි. හරි? මේ දෙන්න අඩු කරලා බලමු. බින්දුවෙන් බින්දුවක් බින්දුවයි බින්දුවෙන් බින්දුවක් බින්දුවයි බින්දුවයි පොතේ මෙතන බින්දුවෙන් දෙකක් අඩු කරන්න ප්‍රතිපාය එක ගන්න ඕනේ. කොට 10 දෙකක් 8යි මෙතන ඉතුරු දැන් දෙක නෙමෙයි එක එකෙන් එකක් බින්දුවයි. තව මෙතන එකක් තියෙනවා. මෙන්න මේ මුදලට විකුණන්න 108000 කට තමයි විකුණන්නේ. හරි? මේ වෙන ගණිත එක පුතේ ලියාගෙන නැත්නම් ඉඳ නැහැ අපිට. හරි? ඔයා ලියන්න ඕනේ මුලින්ම එන්න මෙතන ඉතින් යටට ටික හරි එන්න මේ ටික ලියන්න මෙතන යටට ටික ලියන්න මෙතන යටට ටික ලියාගන්න ඊට පස්සේ මේ උඩ ටික ලියාගන්න හරි ඉක්මන් කරන්න ඕන පුතේ වෙලා ගන්න එපා මුලින්ම මම මේ ඉරක් ගහලා වෙන් කරලා තියෙන්නේ බලාගෙන ඉන්න එතනින් පහළ ටික ලියාගන්න ලියලා ඊට පස්සේ මේ උඩ ටික ලියන්න ගන්න 1,20,000 ඉඳලා පටන් ගන්න විකුණුම් මිල වෙනකම් ඔයලා තියන්න හරි ඉක්මන් ලියන්න ගන්න පුතේ හරි ඊළඟට ඊළඟ සෝපා ගන්න 80000 එක 80000 60000 ගත්ත එක 80000 මිල ලකුණු කරලා තේ 80000 සෝපා කට්ටලේ කියලා අපි දීලා 80000 වෙන සටහන් කරලා දෙන සෝපා කට්ටල හරි මෙන්න මේ කට්ටලයට පස්සේ 100ට 8ක වට්ටමක් දෙන්න 10ට වඩා 8ට වඩා අඩුයි එහෙනම් එයාට දෙන වට්ටම මොකද වට්ටම 100කට නම් 8යි 100කට නම් 8යි එහෙනම් 80000ට කීයද හරි මේ 100 බිඳු දෙකත් එක්ක මෙතනින් බිඳු දෙකක් කැපෙනවා 800 ගුණ කිරීම 8 800 බිඳු දෙක දාන මොලින්ම ඊළඟට 8 වරක් 8 8 වරක් 8 පුද 64 ඒ කියන්නේ රුපියල් 80000යකට වට්ටම විදියට දෙන්නේ රුපියල් 64000යි සොරි රුපියල් 64000යි එතකොට මේ විකුණුම් මිල හොයන්න පුළුවන් නේද විකුණුම් මිල කියලා දාලා විකුණුම් මිල හොයන්න විකුණුම් මිල හරි විකුණුම් මිල ගන්න මොකද කරන්නේ එයා විකුණන්න දාලා තියෙන්නේ 80000කට හැබැයි විකුණද්දි 6400ක් ඒක අඩු කරන්න 80000ෙන් 6400ක් අඩු කරොත් පුළේ 73600යි ඔන්න ඒ සෝපා කට්ටලේ හරි ඒ සෝපා කට්ටල විකුණන මිල මේක 100ද 73500යි ඒකත් හරි ඊළඟට බලමු පුතේ අපි අපිට අවසානේ ලාභෙනේ යහන් අවසානේ යන්නේ ලාභෙනේ හරි අපි දැන් හොයමුකෝ සෝපා කට්ටල දෙකම විකුණලා මෙයා හොයන මුදල 8000කට විකුණා 80000 සෝපා කට්ටල 73600ට විකුණා මම ඊළඟ වාක්‍යය දෙනවා මෙහෙම සෝපා කට්ටල දෙක විකුණු විකිරීමෙන් සෝපා කට්ටල දෙක විකිණීමෙන් සොයන මුළු මුදල මේ වගේ වාක්‍යයක් ලියලා
ඒ දෙක එකතු කරනවා පළවෙනි එකෙන් හම්බ වෙනවා පුතේ 108000 ඊළඟ එකෙන් හම්බ වෙනවා 73600 හරි ඒ දෙන්න එකතු කරනවා එකතු කරද්දි මට එනවා මෙන්න මේ වගේ උත්තරයක් එනවා 181600 වගේ උත්තරයක් එනවා ඒ කියන්නේ සෝෆා කට්ටල් දෙක විකුණලා 181000ක් හොයනවා මෙයා මේ 181000 හොයන්න ණයට ගත්තේ කීයද 150000ක් 150000ක් තමයි ණයට ගත්තේ හැබැයි 150000 දුන්න කෙනා ඒක විතරද දුන්නේ විතර නෙමෙයි දුන්නේ ඒක දුන්නේ පොඩි පොලියක් එක්කනේ පොලිය කොච්චරද මාසෙකට රුපියල් 3000ක් මාසෙකට 3000 ගානේ පොලිය ගෙවන්න ඕන 150000 නිකන් දෙන්නේ හරි හැබැයි මෙයා මේ වැඩේ කියන්නේ 150000 අරගෙන සෝෆා කට්ටල් දෙකත් අරගෙන ඒ දෙක විකුණනවා ඔක්කොම ටික කරනවා මාස 3ක් ඇතුළත ඒ කියන්නේ අර මිනිස්සයාට පොලිය ගෙවන්න වෙන්නේ මාස 3යි එක මාසයකට 3000 ගානේ පොලිය ගෙවන්න වෙන්නේ මාස 3යි හරි ගත් 150000 ගෙවන්නේ 50000 ගෙවන්නේ නේද 150000 අනිවාර්යෙන් ගෙවන්න ඕනේ ගත් එක නේද ණය වේරක් විතරේ අපි රුපියල් 5යි හරි 10000ක් ණයට ගත්තා නම් ඌ පොලියට දෙන්නේ කියලා හිතන්න අපි 10000ක් ණයට ගත්තා මාසයකට 500 ගානේ පොලිය වෙනවා හරි එතකොට එක මාසයක් ඇතුළත අපි උට ගනුදෙනු වේරලා දානවා ගනුදෙනු වේරද්දු පුතේ ඉංගෙන් ගත්ත 10000ක් දීලා අර අමතර පොලියෙ දෙන්න ඕන 500 එතකොට මේකෙත් එහෙමයි ගත්ත 150000 දෙන්න ඕනේ මාසයකට හැදෙන පොලියක් දෙන්න ඕනේ මාසයකට පොලිය කීය ගානද 3000 ගානේ මාස කීයක් පොලිය ගෙවන්න ඕනද 3000 3000ව 3000ක් ගෙවන්න ඕනේ 3000ව 3000ක් කියන්නේ පුතේ 9000යිනේ පොලිය 9000ක් ගෙවන්න ඕනේ ඊළඟ මම වාක්‍යයක් කියනවා ලබාගත් ණය මුදල සඳහන් ලබාගත් ණය මුදල හා පොලිය ලෙස ගෙවිය යුතු මුළු මුදල මොකද ලබාගත් ණය මුදලයි පොලිය ලෙස ගෙවන මුදලේ දෙක එකතු ගන්න අත්ත ණය 150000යි එයාට එකතු කරන්න පුතේ ගෙවන්න වෙන පොලිය 90000 හරි අන්න එතකොට අපිට එනවා එයා ගෙවන්න ඕන මුළු මුදල එනවා ඒක 159000 හරි ගෙවන්න ඕන මුළු මුදල එනවා පුතේ අපිට 159000යි කියලා 150000ක් ණයට ගත්තේ ඒ ගත්තේ 150000 වෙනුවේ 159000 අවසානයේ ගෙවන්න ඕන මාස 3ක් ඉවරෙද්දි වැඩිපුර ගෙවන්න වෙන්නේ මේ පොලිය හැදුනේ නේද හැබැයි ඌ 150000 ගත්තින්ද පොලියට තමයි ගත්තේ හැබැයි ඔය ගත්තින්ද සෝපා විස්නස් එක කරලා අවසානේ ඉන්න මෙච්චරක ලාභයක් වුණා 181500 එක ලාභයක් වුණා හරි 181500 එක ලාභයක් වුණා ඔව් ගිය හැබැයි 159000 ඔක්කොලු එහෙනම් මේ දෙන්න අතර වෙනස කියන්නේ ලාභය උද ඉක්මනට ලාභය වය හරි ඉක්මනට ලාභය වල උත්තර දාන්න කැට් එක මිනිහට දෙන ලාභය කීයද කියලා කැට් එකට දාන්න උත්තරේ ලාභය කියලා ලියලා උඩ කරන්න ඕනේ 181600 න් අඩු කරන්න 159000 අඩු කළ පොතේ උත්තරේ දාන්න ඉක්මනට කැට් එක හතාව මොකද්ද එයාලගේ පුතේ එයාගේ ලාභය රුපියල් 22000ට වඩා වැඩි වෙන බව පෙන්වන්න කියලා ඔයා පුතේ එයාල කියමි ලක්ම එක පැත්තක ලිය 22000 එයාල කිව්වේ ලාභය 22000ට වඩා වැඩි වෙන බව පෙන්වන්න හරි අපි ලිව්ව එක පැත්තක 22000 ඊට පස්සේ අනිත් පැත්ත ලියනවා අපිට ආපු ලාභය අපිට අපි වාදි අපේ වෙනකට 22500 එයාල කිව්ව 22000ට වඩා වැඩි වෙන බව පෙන්වන්න කිව්ව ඒ නිසා එකතර 22000 දැම්මා අනිත් පැත්තට දැම්මා 22500 ඒක අපිට ආපු ලාභය දැන් පුතේ අසමානතාවයක් දාන්න ඕනේ මේ දෙන්න අතරට අසමානතාව ලකුණු කියන්නේ මේ ලකුණු ඔන්න ඕකක් දාන්න ඕනේ ගැළවෙන පැත්තට ඔය ඕක දාන්නේ අපි කොහොමද සාමාන්‍ය මේ ලකුණු දාන්න පුතේ අපි තාපන්නේ ලොකු කෙනාගේ පැත්තට කට හොන් දෙන්නගේ කවුද ලොකු ලොකු පුතේ 22600 එහෙනම් උගේ පැත්තට කට ඇරෙන්න ඉගේ පැත්තට කට ඇරෙන්න අසමානතාව ලකුණු දාන්න මේ කතාව ලියලා තියන්නේ
प्रस्तार प्रस्तार වයිසමානයි ප්‍රිනයික් ධන දෙක සිතේ දීලා දෙනවා ඊට පස්සේ වගුව දීලා දෙනවා වගුවේ පොඩි අවුලක් තියෙන අවුල කියන්නේ අර මේ කොටු ඇතුළට හරියට දාලා නැහැ ඒ කියන්නේ මුලින් එක්ස්ට්‍රා ගෑන්ට් එක එල්ලන ඔය පළවෙනි කොටුවේ මේ වයි ගෑන්ට් එක එල්ලන යට කොටුවේ ඊට පස්සේ එක්ස්ට්‍රා ගෑන් පැත්තේ දිනවා ප්‍රින දෙක ප්‍රිනයික් බිල්දුව 1 देखा तो ना वेला था अरे एक्स्ट्रा गारंटी को हम तो ये नहीं वाई गारंटी का तो ये नहीं होते आकरा तो ये ना वन हिस्सा ना देखा एक का इल्लुवा हिस्सा ना हमारी वाई गारंटी का तो अरे पहले वाले के ये ना होते यार इधर प्रस्तार का डर दाम तो ये ना काटते होते प्रस्तार कोले में गाना नहीं इधर अनि� उत्तर प्रस्तार मैंने मैं उड़ा दिला दिला सिखाया दिया ना वाले उड़ा दिला दिला सिखाये तो तेरे रिने का किया ने बोले एक साल आगे रिने का फिर भी वाई किया ने किया ना वहाँ ने अरे होगा कहाँ ने पहले भी इस तरह का ना इस साल आगे रिने का भी तो वाई किया ने किया ना हो गया हाँ इस साल आगे कभी भी वाई किया ඔකෝ යන්න ගියාම ඉස්ලාම් ආපතේ සිතේ ලියනවා සිතේ කියන්නේ වයිසමාරය රිනේ තමයි ඕකට තමයි සිතේ කියලා නමක් එහාට මේ වගේ එකක් කියලා කියන්නේ සිතයක් හරි දැන් පොතේ ඕකේ එක්ස් තියෙන තැන් වලට රිනේ එක දාන්න දැන් මෙන්න මෙතන රින ලකුණ තියෙනවා මේ රින ලකුණ ඔහොම දාන්න ඊළඟ පොතේ මේ එක්ස් වෙනුවට තව ආය රින එකක් දාන්න රින රින දෙකක් එක ළඟට දානවා අපේ දිවි නිසා अरे එනම් මේ පළවෙනි ඉස්තරට එන්නේ තුන ඊළඟ මෙතනින් කියවන කතාව මතක් x වලගේ 3ක් x වලගේ 3ක් තියදී y වලගේ කීයද කියලා අහන්න හරි x සමානයි 3 විට එයාලා y කීයද කියලා අපෙන් අහන්න ඕකම එයා තිබුතේ ආය ආරගෙන තියෙන ඉස්ලාම් සිතේ ලියා ගන්න y සමානයි රිලේක්ස් තා දෙක ඊළඟට රින ලකුණු දැම්මා x වෙනුවට දීලා දෙනවා එක්සලොඩ් තුන එක්සලොඩ් තුන කොහමද එක්සලොඩ් ආදේශ කරන්නේ මොකද රිනේ ලකුණු මේ මේරිද ලකුණු දෙන්න දැම්මොත් එක්සලොඩ් දාන්න තුන දාන්න ඒක නිසා මේ වරණ නොදැම්මා කියලා ප්‍රශ්න හරි රිනේ තුනම දැම්මම හරි දාන දෙක අන්න උඩ අපිට වයි වල ගේනවා රිනේ තුන දාන දෙක කියන්නේ රින ප්‍රමාණය වැඩි පොතේ සහ මේ දෙන්නගේ ලකුණු සමානයි සුළු කරන්නේ කොහොමද ලකුණු අසමාන දෙන්නේ සුළු කරන්න කොහොමද ලොකු ලකුණේ පොඩි එක අඩු කරනවා තුනෙන් දෙකක් අඩු කරනවා එකයි ලොකු එකගේ ලකුණ දාන ලොකු එකගේ ලකුණ වින වින එක හරි මේ ඉස්තරට එන්න පුතේ වින එක ඔන්න ඉස්තර දෙක පිරෙව්වා ඊළඟට ප්‍රස්තාර කඩදාසියක් අරගෙන එයාගේ ප්‍රස්තාරය අදින්න තමයි දුන්නේ හරි x අක්ෂයේ අගයන් ටික යන්නේ ඍණ දෙකේ ඉඳලා ධන තුන වෙනවා
එක්ස්ක්ෂයේ අගයන් ටික යන්නේ පුතේ හරි ඍණ දෙකේ ඉඳලා ධන තුන වෙනවා හරි මේ ටික ඉවරයක් කරන්න පුතේ ඔය ටික ඉවරයක් කරලා ඊට පස්සේ ඔය ටික මකලා අපි ප්‍රස්තාරය අද ඉස්සරට ඉවර කරන්න හරි ඊළඟ අපිට ප්‍රස්තාරය අඳින්න ගමු මේකත් x අක්ෂය මේකත් y අක්ෂය එතකොට x අක්ෂයේ අගයට කියන්න ඕනේ ඍණ දෙකේ ඉඳලා තුන වෙනකම් y අක්ෂය ලකුණු වෙන්න ඕනේ ධන පැත්තට 4 මේ පැත්තට 4 වෙනකම් යන්න ඕනේ ඍණ පැත්තේ ඍණ 1 වෙනකම් යන්න හරි ප්‍රස්තාර පොලේ ඉඳන් ආපුත් ඇවිල්ලේ ප්‍රස්තාර පොලේ අඳිද්දී චූටි කොටු 10ක් පොඩි කොටු තියෙනවා අන්නේ කොටු 10කින් එක එකතියක් වෙන්නා. ඒ කියන්නේ එක ලකුණු කර එක ලකුණු කරා කියලා තමයි. එතන ඉඳලා චූටි කොටු 10ක් ගියාම තමයි දෙක ලකුණු කරන්නේ. තව චූටි කොටු 10ක් ගියාම තමයි තුන. හරි ඒ විදිහට ලකුණු කරන්න. මේ පැත්තට ඕනේ පුතේ 4 වෙනවා. 1 2 sorry 3 වෙනකම් ඕනේ. 3. Y අක්ෂයේ අපිට 4 වෙනකම් ඕනේ. Y අක්ෂයත් ඒ විදිහට ලකුණු කරන්න. මෙන්න මේ බිංදුවේ ඉඳලා 1 ගාවට යද්දී ඔයාගේ ප්‍රස්තාර වල චූටි කොටු 10ක් ගන්න. එකේ ඉඳලා දෙකට යද්දී චූටි කොටු 10ක් ගන්න. අපි යන්නේ මේ විදියට. මෙතන 3, මෙතන 4. යටමැද උඩේ මෙතන ඍණ 1. හරි? ඉස්සරලාම ඔන්න ඔය ඛණ්ඩාංක ඵලය අඳ ගන්න ඕනේ. ඊට පස්සේ එක එක ඛණ්ඩාංක ටික ලකුණු කරලා මෙන්න මේක. මෙන්න මේ ඛණ්ඩාංක එන මෙයා රූප එයාව ලකුණු කරන්නේ කොහොමද? x ඍණ දෙකේදී y 4. x අක්ෂයේ ඍණ දෙකේදී y අක්ෂයේ අගය 4. හරි? x අක්ෂයේ අගය ඍණ දෙකක් වෙද්දී මෙන්න මේක x අක්ෂය. මෙතන ඍණ දෙකේදී y වල අක්ෂයේ අගය පුතේ කීයද? 4. ඒතර මේ දෙන්නටම පොදු ස්ථානය තමයි තෝරගන්න ඕනේ. මෙතනින් මෙහාට එන්න, මෙතනින් මෙහාට යන්න. ඒ දෙන්නටම අදාළව පොදු තැන සෙට් කරගන්න. හරි? ඍණ දෙකේ 4 කියන්නේ පුතේ. මෙන්න මෙතන ගන්නාරයි. මොන ඍණ දෙකේ 4. ඊළඟට ඊළඟ ඛණ්ඩාංකයේ ඍණ එකේදී 3යි. ඍණ එකේදී 3 ලකුණු කරන්න පුතේ. ඍණ එකේදී 3 කියන්නේ එන්න මේ හරිය. ඊළඟ ඛණ්ඩාංකයේ බිංදුවේදී 2යි. බිංදුවේදී 2යි ඒකේදී. මෙතන. ඊළඟට එකේදී 1යි. එකේදී 1යි. x අගේ එකේදී y අගේ 1යි. එහෙනම් මෙතන. හරි. ඊළඟට පොතේ දෙකේදී බිඳුවයි. දෙකේදී බිඳුව කියන්නේ මෙන්න මෙතනයි. ඊළඟ අගේ 3ේදී ඍණ 1යි. y x අගේ 3ේදී y අගේ ඍණ 1යි. මෙන්න මේ හරිය කණ්ඩායම්. මෙන්න මෙතන වගේ පොතේ. මෙන්න මේ හරිය වගේ තෙත්තේ. දැන් ඔය ටික යා කරලා ගහන්න තරල රේඛාව. හරි ඔය ටික යා කරලා අදින්න සරල රේඛාව පාලපුතේ ප්‍රස්තාර කොලේ අදිද්දුම් ගාන ප්‍රස්තාරට එනවා හරි ප්‍රස්තාරය අදිද්දුගේ රෝමිලක්කන් දෙකේ ප්‍රස්තාරයත් උදේ හරි මේ වගේ ප්‍රස්තාරයක් එන්න ඊළඟ රෝමිලක්කන් තුනේ කියනවා රෝමිලක්කන් තුනේ කියනවා අපිට මොකද්ද ප්‍රස්තාරයේ y අක්ෂයේ ඡේදනය වන ලක්ෂයේ y අගය යනවා ඒක නම් හරි ලේසි ගන්න උත්තරේ බලන්න chat එකට ඒක ලේසි උදේ ඒක පට්ටම ලේසි මේ ඇඳපු රේඛාව මේක ඇඳපු රේඛාව එයා y අක්ෂයේ කපන තැන y අක්ෂයේ කියන්නේ මෙයා කපන තැන y වල අගය යනවා හරි බලන්න කීයද දෙකයි නේ මෙතන තියෙන පුතේ කැපෙන් y අක්ෂයයි මේ අඳපු රේඛාවයි කැපෙන් මෙතන තියෙන්නේ. මෙතන y අගය. ඒතර රෝමිලක්කන් තුනට
ඊළඟ නිවැරදි ලක්ෂ 3ක් ලකුණු කර y සමානයි x + 4 ඉහත කණ්ඩායම තලයේම ඇඳ ආ මෙහෙම කතාවක් කියලා අපිට පුතේ අඳින්න කියන y සමානයි x කියන කණ්ඩායමේ රේඛාව අඳින්නලු දැන් අපි ඉස්සරලා ඇඳේ මොකක්ද y සමානයි ඍණ x ධන 2 කියන රේඛාව තමයි ඇඳුනේ ඍණ x ධන 2 මේක ඇඳුනේ හරි දැන් අපිට අඳින්න කියන y සමානයි x රේඛාව ඇදලා ඒ රේඛාවයි අලුතෙන් අදින රේඛාවක් තියෙයි කොයි පැත්තට හෝ තියෙයි අපි තාම දන්නේ නැහැ හරි එයා ඇදලා එයයි මේ තිබ්බ කෙනයි කැපෙන දන ලක්ෂයේ කණ්ඩායමක ලියන්නේ හරි උදේ y සමානයි x රේඛාව නැත්නම් මොකක් හරි ඔය වගේ එකක් අඳින්න කිව්වොත් ඔයා මෙහෙම කරන්න පොඩි වගුවක් සාය ගහගන්න x y දාගන්න x y හරි x ලා ගන්න කියලා ගන්න උදේ මම මේක ගන්න බිංදුව 1 2 කිව්වා संख्या දෙන්නෙක් ගත්තම රේඛාවක් ගන්න උඩට මෙති. හරි? ලක්ෂ දෙකක් ගන්නවා නම් රේඛාවක් අඳිනකොට ලක්ෂ දෙකයි ඕනේ. මොකක් හරි ලක්ෂ දෙකක් ගන්නවා නම් ඒ දෙක යාගම රේඛාව. හරි? දැන් මම මෙතන අගයන් 3ක් ගත්තා. අගයන් 3ක් ගත්තාම ලක්ෂ 3ක් එනවා. ඔය තුන තරගලා ඒ කියන්නේ කොහොමද රේඛාව ගන්න පුළුවන්? හරි? දැන් මුද මෙන්න මේ එක එකට ගන්න අගය. මෙතන අගය කියන්නේ මොකක්ද? x සමානයි බිංදුව වෙද්දි වටලා ඒ කියන්නේ මෙන්න මේ ස්ථිතියේ x වෙනුවට බිංදුව දාපුවොත් y කියන්නේ උදේ මේ x වෙනුවට කියන බිංදුව දාන්න y එහෙම තියාගන්න x වෙනුවට බිංදුව දාන්න ආ දාපුවම y කියලා අගය දෙන්න හරි ඊළඟට මෙතන අගය හොයන්න ඕන මෙන්න මේ ස්ථිතියේ x වෙනුවට එක දාන්න x වෙනුවට එක දාන්න y දෙක එහෙනම් මෙතන නාර තේරෙනවා දෙක එන්න ඕනේ හරි ඔන්න ලක්ෂ තුනක් ගන්නවා ලක්ෂ තුන ගන්නවා කියන්නේ රේඛාව වද ගන්න පුළුවන් අලුත් රේඛාව වදන්නවා අලුත් රේඛාව වදද්දි මේ කණ්ඩායමට ලකුණු කරා බිංදුවේ බිංදුව බිංදුවේ බිංදුව කියන්නේ මෙන්න මෙතන ඊළඟ කණ්ඩායමකේ 1 1 1 1 කියන පුතේ මෙතන ඊළඟ කණ්ඩායමකේ 2 2 හරි 2 2 කියන්නේ මෙන්න මෙතන කණ්ඩායමක ඔන්න ඔය ටික ආතරලා අදින්ද රේඛාවක් මේකේ අතරලා අපි රේඛාවක් ඇඳුත් එන්නේ මෙන්න මේ වගේ එකක් එන්නේ හරි අලුත් රේඛාවකට මෙන්න මේ වගේ එකක් එයාලා කියුවේ මොකද්ද නිවැරදි ලක්ෂ 3ක් ලකුණු කර y සමානයි x ප්‍රස්ථාරයේ ඊත කණ්ඩායමක තලයේම ඇඳ මෙන්න ඇඳ පුතේ මේ ප්‍රස්ථාරය ඕන මම නම් කරන්න මෙයා කලින් යදපු කෙනා y සමානයි රිනේෂ් ගන්න දෙනවා මෙයා මෙයා මේ දැන් යදපු කෙනා මෙයා y සමානයි x හරි ඔය දෙන්නා ඡේදනය වෙන ලක්ෂයේ කණ්ඩායම් කියලා යනවා ඡේදනය වෙනවා කියන්නේ කැපෙන තැන මෙයයි මෙයයි කැපෙන උඩේ මෙතන මෙතෙන්ම දාලා කණ්ඩායම්කය කණ්ඩායම්කයක් ක්‍රියාවක් දෙපොතේ මෙතෙන්ම දාලා x අගේ ලියන්න ඕනේ x අගේ ගන්න පහළට x අගේ 1යි මෙතෙන් ලදාලා y අගේ ගන්න y අක්ෂයේ ඇතුල යනවා මෙතෙන් ලදාලා y අගේත් 1 එහෙනම් අපි කියනවා මේකේ කණ්ඩායමකය 1 1 හරි උත්තරේ වෙන්නේ මොකද ඡේදන ලක්ෂයේ කණ්ඩායමක වෙන්නේ 1 1 හරි මේකත් ලියලා දාන්න ඕනේ මේකත් ලියලා දාන්න ඕනේ සහ මේකත් ඇඳලා පෙන්නන්න ඕනේ අර ප්‍රස්තාරයේ ඉන්නේ හරි ඉක්මනට කම්ප්ලීට් කරගන්න හරි අපි මේ වෙද්දි පුතේ රචනා පේපරේ පළාත් පේපරේ අපි ඒ රචනා කොටසේ ඒ කොටසේ පළවෙනි ප්‍රශ්න සහ දෙවෙනි ප්‍රශ්න ඉවරයි දැන් අපි පටන් ගන්න තුන්වෙනි ප්‍රශ්න හරි තුන්වෙනි ප්‍රශ්නයේ මෙහෙම කියනවා පුතේ පැත්තක දීක මීටර් x + 5 වල සමචතුරස්‍ර ආකාර ඉඩමක
දිග එක්දාන එකද පළල මීටර් එක්ස්ටින තුන්නද වන විදුකෝණාස්ථාකාර කොටසක තනබල බවා ඇත කියලා කියන. හරි? හරි. ඔළොහොම කතාවක් කියන්නේ. ඊට පස්සේ තනකොළ බව ඇති කොටසේ වර්ගඵලය අහනවා. තනකොළ බව ඇති කොටසේ වර්ගඵලය 88ක් නම් ඉඳ මේ වර්ගඵලය අහනවා. මේ වගේ පොඩි ප්‍රශ්න දෙකක් අහනවා. හරි. අපි බලමු කොහොමද හදන්නේ කියලා. හරි. මෙන්න මෙහෙම කතාවක් කියන්නේ. ඇත්තක දිග මීටර x තන 5 වෙන සමචතුරස්‍රාකාර ඉඩමක හරි. ඉඩමක් තියනවලු පොදේ සමචතුරස්‍රාකාරයි. ඇත්තක දිග x තන 5යි. හරි. පොඩි රූපයක් අපි අඳගමු. ඇත්තක දිග x තන 5ක් වන සමචතුරස්‍රාකාර ඉඩමක් අඳගෙන දිගත් x තන 5යි පළලත් x තන 5යි. හරි. ඔන්න ඕක ඇතුලේ දිග මීටර් x දාන එකද පළල මීටර් x කට තුනද වල ඍජුකෝණාස්ථාකාර කොටසක තනකොළ බවල තියෙනවා. හරි. මේකෙ පොතේ මෙන්න මෙහෙම තනකොළ බවක කොටසක් තියෙනවා ඍජුකෝණාස්ථාකාර කොටස. ඍජුකෝණාස්ථාකාර කොටසක ඔන්න ඔය වගේ කොටසක මම මේ පොඩි නියඳ ගන්න. මේක ඇතුළෙම මෙන්න මේ වගේ ඍජුකෝණාස්ථාකාර කොටසක පුතේ තනකොළ බවල තියෙනවා. හරි. තනකොළ බවක කොටසේ දිග පුතේ x දාන එකයි. x දාන එකයි. හරි. එතකොට මේ මුළු දිග x දාන 5යි. එතකොට ඊට වඩා පොඩි වෙන්න තමයි මම මේ කෑල්ල ඇඳගත්තේ. මේ කෑල්ල දිග ගත්තේ මුළු දිග පුතේ x දාන 5යි. හැබැයි තනකොළ වවපු කෑල්ල දිග x දාන 1යි. එහෙනම් මේ මුළු දිගට වඩා මේ දිග අඩු වෙන්න තෝරගන්න ඕනේ. හරිනේ. ඒක හරිනේ. ඊට පස්සේ පුතේ පළල කීයද? තනකොළ වවපු කෑල්ලේ පළල කීයද? x පිට තුන. හරි. පළල x පිට 3යි පුතේ. x වඩා 3ක් අඩු. මේ පළල සමචතුරස්‍රයේ පළල තිබ්බේ x දන 5යි. x දන 5 ලොකුයි x පිට 3ට වඩා හොඳ. හරි. නිකම් මං මේ වෙයිතුවත් පුතේ x කියලා සංඛ්‍යාවක් හිතුවොත් x දන 1 කියන්නේ x වඩා 1ක් වැඩි එක. x ඍණයක කියන්නේ x වඩා 1ක් අඩු එක. හරි. x දන 2 කියන්නේ x වඩා 2කින් වැඩි එක. ඊළඟට x දන 5 කියන්නේ එනවා x වඩා 5කින් වැඩි එක. එතකොට x දන 5 කියන එක x වඩා 5කින් වැඩි. 5කින් වැඩි. හරි. හැබැයි තනකොළ වල තියෙන කෑල්ලේ දිග x වඩා 3කින් අඩු. x වෙන මෙන්න මේ පැත්තේ. මේ පැත්තේ x වෙන 2 තියෙනවා. ඊළඟට x වෙන 3 තියෙනවා. හරි. පළල x වඩා 3කින් අඩු. හරි. එතකොට මේ දෙන්න දැන් මෙයයි මේ සල්පුවොත් පොඩි කෙනා මෙයා හරි ලොකු කෙනා මෙයා. එතකොට පළල x ද x වෙන 3යි එහෙනම් මෙයා පොඩි වෙන්න නේද? දැන් මෙන්න මේ දිග පොඩි දිගක් තෝරගන්න. මේ මුළු දිග x දාන 5යි. ඊට වඩා අඩු දිගක් තෝරගන්න ඕනේ පළලට. මොකද පළල x වෙන 3යි x වඩා අඩුයි. හරි. ඒක ටිකක් අමතර කාරණයක් වගේ මේ පැත්තේ තිබුණ. හරි. එතකොට ඔන්න ඔය වගේ කෑල්ලක තමයි පුතේ තනකොළ වල තියෙන්නේ. මේක ඔයාට රූපේ ඕන ගණක ඇඳ ගන්න පුළුවන්. හරියටම අඳින්න ඕනේ කොතනද කියලා මෙයාලා කියලා නැහැ. හරි. පළවෙනි ප්‍රශ්නේ වන්නේ මොකද්ද බලන්න. පළවෙනි ප්‍රශ්නේ අහනවා. තනකොළ වව ඇති කොටසේ වර්ගඵලය PTM ප්‍රකාශනයේදී ලියන්න. තනකොළ වල තියෙන පුතේ මේ කෑල්ලක හරි මේක ඍජුකෝණාස්ථය. මෙයාගේ වර්ගඵලය ගන්නේ කොහොමද? ඍජුකෝණාස්ථයේ වර්ගඵලය ගන්න එයාගේ දිග එයාගේ පළලයි ගුණ කරනවා නේද? ඒක පළවෙනි එක නලේ දියත් කරනවා. අපිට කරන්නේ x දිග x දාන 1යි දිග x දාන 1යි එයා ගුණ කරන්න පළලේ. පළල කීයද? x පිට 3. හරි. දැන් ගුණ කළා පුතේ මේකේ වරහන් ඉවත් කරමු අපි. මෙයාගේ වරහන් ඉවත් කරමු. වරහන් ඉවත් කරනවා දන්නවා ක්‍රමී. ඉතලාම x අරගෙන x ගේ මේ දෙන්න ගුණ කරමු. x වතාවක් x x වර්ග x වතාවක් ඍණ 3 ඍණ 3යි. හරි. ඊළඟට x ගේ මේ දෙන්න ගුණ කරමු. ඊළඟට ඊතරදී ධන එකනේ ධන එකේ මේ දෙන්න ගුණ කරමු. හරි. ධන 1 වතාවක් x ධන 1යි x. ධන 1 වතාවක් 3 ධන එකවතාවක් වෙන තුන. ධන එකවතාවක් වෙන තුන පුතේ. වෙන තුන. දැන් මේක සුළු කරද්දී
x වර්ග x සදාතිය පද වෙන්නේ නැහැ. ඒ කියන්නේ x වර්ග තියෙන කෑලි මෙතන වුණා මෙතන. එතකොට උත්තරේට x වර්ගය එන්න වෙනවා. එයා ලොකු තවදුරටත් පොඩි වෙන්නේ නැහැ ලොකු වෙන්නේ නැහැ. හැබැයි මෙන්න මේ දෙන්න ගත්තොත් මේ ජෝඩුව ගත්තොත් ඔය ජෝඩුව ගත්තොත් පුතේ උල්ලෙන්න සජාතිය. මෙයාත් x කියලා මෙයාත් x කියලා. මෙයා ඍණ 3x මෙයා ඩන 1යි. හරි? ඕක සුදු කරන්නේ පොඩ්ඩක් අපි කියන්න ඕක පොඩි මතක් කිරීමක් කරන්න ඕක පුතේ. මෙහෙම තිබ්බගෙන ඍණ 2x ඍණ 3x. ඍණ 2x ඩන 3x. ඩන 2x ඍණ 3x. ධන දෙකයි එස් ධන තුනයි හරි මෙන්න මේ වගේ පුතේ මේ වගේ වරු කරගෙන ගියාම ඔයා මුලින්ම බලන්න මෙන්න මේක දීලා තියෙන උන් දෙන්නගේ ලකුණු සමානයි පළවෙනි එක ලකුණු පළවෙනි එකේ 2x 3x ලකුණු සමානයි දෙන්නටම ඍණ තියෙනවා හතරවෙනි එකේ 2x 3x ලකුණු සමානයි हतरवी දෙවෙනි එකයි තුන්වෙනි එකයි ගත්තොත් උගේ ලකුණු අසමානයි. උගේ ලකුණු ඍණ උදේ නා. අර ලකුණු අසමානයි. දෙවෙනි එකෙත් ලකුණු අසමානයි. එහෙම වුණා ලොකු එකෙන් පොඩි එක අඩු කරා. 3x කින් 2x අඩු වෙයි 2x. ලොකු එක ආගේ ලකුණු ගන්න. ලොකු එක 3x උගේ ලකුණු ගන්න. මේක පුතේ ලොකු එක ආගේ පොඩි එක අඩු කරා. මොකද ධනයි ඍණයි තියෙන්නේ. 3x කියන දෙකයි x අඩු කරා 1x ලොකු එකකට තිබලා කොහොදා ලොකු එකකට තිබලා කොහොමද හරි ඔන්න මේ අමතර කාරණා ටිකක් මතක් කරේ 9 වසර කිහිපයක ගැන්නුවා සහ 10 පුගන්නවා සාමී ගැන්නුවේ නෑ මේ ටික වැදගත් එතකොට මෙන්න මේ නීති ටික දාලා මේක සුදු කරන්න ගියොත් මෙතන මුතේ ධනයි ඍණයි ලකුණු අසමානයි ඒනම් ලොකු එකෙන් පොඩි එකට අඩු කරා 3x කියන 1x අඩු කරා 2x ලොකු එකාගේ ලකුණ ගන්න ලොකු එකා 3x උගේ ලකුණ ඍණ තව අවසානේ ඍණ 3 කියලා එකක් තියෙනවා එයාත් ඒක සුදු කරන්න වෙන තනි එකක් ගන්නෑ එතකොට එයා ඒ විදිහට වෙනවා හරි ඔන්න උදේ රෝම ලක්කා එකට දාලා උත්තරේ ඉස්පස් ගාලා මෙතන න්යා ගන්න ගාලා ගාමු මෙන්න මේ ටිකක් මෙතන න්යා ගන්න අමතර කාරණා ටිකක් සුදු කිරීම සඳහා වැදගත් හරි මේඩියල යන ඉවරයි නේ මුදේ ඊළාට යමු රෝම ලක්කා දෙකට ප්‍රොමිලක්කන් දෙකේ මෙහෙම කියනවනේ කනකොල වවා නැති කොටසේ වර්ගඵලය වර්ග මීටර 88යි නම් ඒ කියන්නේ මෙතන කනකොල වවර නැති කෑලි වර්ගඵලය වර්ග සෙන්ටිමීටර 88යි නම් ඉදමේ වර්ගඵලය හරි හරි එතන පුතේ ගාන නිකන් පොඩි කොටවෙන්නේ දැන් ලොකු වැඩක් කරන්න දී ඉතරලාම පුතේ අපි කරන්නේ දැන් අපිට මේ දීලා තියෙන මොකද්ද තනකොල වව නැති කොටසේ වර්ගඵලය තනකොල වව නැති කොටසේ වර්ගඵලය තමයි කියන 80ට තනකොල වවල නැති කැලේ වර්ගඵලය තමයි වර්ග මීටර 80ට එතකොට අපි මෙන්න මෙහෙම වැඩක් කරන්න ඕනේ මේ රූපේ තනකොල වවල නැති කැලේ අන්න එයාගේ වර්ගඵලය සඳහා ප්‍රකාශනයක් ලබා ගන්නවා ඒ මෙන්න මේ අඳුරු කරලා නැති කැලේ වර්ගඵලය සඳහා ප්‍රකාශනයක් ලබා ගන්නවා හරි ඒක පුතේ මෙහෙම ගන්න පුළුවන් ඒක ගන්න පුළුවන් නේද අපිට පුළුවන් නේද මේ සමචතුරස්‍රයේ දිගයි සමචතුරස්‍රයේ පළලයි ගුණ කරලා මුළු එකේ වර්ගඵලය ගන්න එදිකයි මුළු පළලයි ගුණ කරලා මුළු එකේ වර්ගඵලය ගන්න. හරි. ඊට පස්සේ තනකොළ වවල තියෙන කෑල්ලේ වර්ගඵලය ගන්න. ඒක ගන්න දේ කොතනේ ආරම්භ කියේ. ඒ කරලා මුළු එකේ පුතේ මේ කෑල්ල අඩු කරනවා. අයින් කරනවා. මේ අඳුරු කරලා තියෙන කෑල්ල අයින් කරනවා. එතකොට මොකක්ද වෙන්නේ?
මෙන්න මේ ටික නේද? හරි. අපිට ඕනේ ඔන්න ඔය ටිකේ වර්ගඵලය සඳහා ප්‍රකාශනයක් ලබා ගන්න. හේතුව එයාගේ වර්ගඵලය තමයි අපිට 88යි කියලා දුන්නේ. එහෙනම් අපි ඉස්සලාම පුතේ සමචතුරස්‍රයේ වර්ගඵලය විදහා දෙනවා. ඉස්සලාම වෙන සමචතුරස්‍රයේ වර්ගඵලය. ඔක්කොම කලින් එක ගන්න එපා. සමචතුරස්‍රයේ වර්ගඵලය ගන්න එයාගේ ටිකයි එයාගේ පළලයි ගුණ කරනවා. ඒ කියන්නේ x දාන 5 ගුණ කරනවා x දාන 5. එතකොට එනවා පුතේ මට ඔක්කොට ගුණ කරලා දාන්න. x² දාන 5ක් x මෙතන උත් දෙන්නේ දාන 5ක් x මෙතනින් එන්නේ පුතේ 5 තර. දාන 5 තර දාන 5 කියන්නේ 25. ඊළඟට එනවා අපිට x² එනවා දාන 5ක් x දාන 5ක් x දෙන්නම දාන. දෙන්නගේම ලකුණු සමානයි. එහෙනම් එකතු කරන්න. 10යි x. දෙන්නටම තිබ්බ ලකුණු දාන්න ගන්න. अरे සමකොල බව නැති කොටසේ වර්ගඵල නැති කොටසේ වර්ගඵල කොහොමද ගන්නෙ මෙන්න මෙයාගේ සමචතුරස්‍රයේ වර්ගඵල ඒ කියන්නේ x² දාන 10ක් x දාන 25 අඩු කරන්න ඕනේ මෙයාගේ වර්ගඵල මේක හරි උඩේ මට මෙතන ඉඳ මාටි ඒක නිසා ඉතුරු කැලේ මම මේ හරි හදනවා මේක දැන් ඔයාලා ලියන්න කරන්නේ කොහොමද ඉතන හදනවා හරි මේ වාක්‍ය නැවත ලියන්න හදන්න හරි මේ හරි පටන් ගන්න මෙතනින් පස්සේ ටික මෙතනින් පස්සේ ටික තමයි මේ පැත්තට ආවේ වාක්‍ය තමයි තනකොළ වවා නැති කොටසේ වර්ගඵලය හරි කොහොමද ඒක ගන්නෙ මුළු ඍජු මුළු සමචතුරස්‍රය කියන්නේ x² දාන 10ක් x දාන 25 අඩු කරනවා කනකොල වවල තියෙන ටික sorry ඔව් වවල තියෙන ටික කනකොල වවල තියෙන කැලල තිබේ x මෙන්න මේක x² ඍණ 2ක් x ඍණ 3 හැබැයි මේ දෙවෙනි කොටස මතක් කරලා තිබේ වරහණක් ඇතුළේ ලියන්න හරි දෙවෙනි කොටස මතක් කරලා වරහණක් ඇතුළේ ලියන්න එහෙම නැති වුණොත් වෙනවා x² දාන 10ක් x දාන 25 ඒ විදිහට වෙනවා. යාගේ ඕකක් වෙන්නේ නැහැ පුතේ. හැබැයි මෙන්න මේක ඇරෙන්න. මේ ඍණ ලකුණෙන් ගුණ කර කර තමයි වරහණ කරන්නේ. ඍණ වතාවක් x² ඍණ x². ඊළඟට ඍණ වතාවක් ඍණ දෙකයි. ඍණ ඍණ දෙන්නේ කුණේ පුතේ දාන දෙකයි x. ඊළඟ මෙතනත් තියෙනවා. ඍණ වතාවක් ඍණ ඊළඟ ඍණ දාන දෙකයි. හරි ඔන වරහන් ඉවත් කරගත්තා ඊළඟට මේකේ පුතේ මෙන්න මේ x² ධන x² මෙතන මෙතන ඍණ x² ඒ දෙන්න කැපෙනවා හරි ඉතුරු වෙඩේක ලියමු ධන 10යි x ධන 2යි x කියන්නේ ඔක්කොම ඊළඟට මේ ලක්ෂණ දෙන්න සිදු කළ කණි කියලා දාන්න ධන 25යි ධන 3යි කියන පුතේ ධන 28 හැබැයි මෙන්න මේ මුලට තියෙන ධන ලකුණු අවශ්‍යම නැහැ ඒ නිසා ඒක අයින් කරා හරි ඔන්න ඒ කතාවක් හරි තාම ඉවර නැහැ ගන්න හරි තාම ඉවර නැහැ කියන්නේ මේ 88 අපි ප්‍රයෝජනෙට ගත්තා 88 තාම ප්‍රයෝජනෙට ගත්තේ නැහැ නිකු ප්‍රයෝජනෙට ගන්න ඕනේ ඌව ප්‍රයෝජනෙට ගන්න තෝ ඉන්න බෑ හරි තරබු දෙවල් ටික පුතේ ආයෙ මතක් කරගන්න ඉස්සරහට කරත් මොනවද කරේ මේක අපි එයාලා කිව්වා තනකොළ වව නැති කොටසේ වර්ගඵලය 88යි ඒක නිසා මම මොකද කරේ ආ ඒක නිසා තමයි මම හිතුවේ
ඒකෙන්ද තමයි හිතුවේ සනකොළ වවල නැති කියන්නේ වර්ගඵලය ගන්න ඕනේ කියලා. හරි ඒක ඔළුවට දාගන්න. ඇයි පුතේ මම සනකොළ වවල නැති කොටස වර්ගඵලය ගන්න ඕනේ කියලා හිතුවේ? මොකද මෙතන සනකොළ වවල නැති කොටස වර්ගඵලය 88ක් කියලා දුන්නේ. ඔන්න පළවෙනි කාරණේ ක්ලියර් පැහැදිලි. අඳුරු කරපු නැති කොටසේ වර්ගඵලය හොයන්න හේතුව එයාගේ වර්ගඵලය 88යි කියලා දුන්නේ. ඊළඟ ප්ලෑන් එක අඳුරු කරපු නැති කොටස වර්ගඵලය හොයන්න. ඒක හොයන්න ක්‍රමය මොකද්ද? මුළු සම චතුරස්‍රයේ වර්ගඵලය හොයලා ඒකේ මේ සනකොළ කපල භවල තියෙන ටික අඩු කරනවා. හරි? මුළු සම චතුරස්‍රයේ වර්ගඵලය මෙහෙම ගත්තා. සනකොළ භවල තියෙන එකේ වර්ගඵලය කලින් අපි ලැබුවා. ඊගාගේ උත්තර පත්‍රයේ තියෙනවා. එහෙනම් මුළු සම චතුරස්‍රයේ ඒ කියන්නේ x වර්ග දන්න 10ක් x දන්න 25යි. අඩු කරා මේ කැල්ල සනකොළ වවල තියෙන ටික. ඒක අඩු කරද්දී මේ ප්‍රශ්නේ වරහක් තියෙනවා. ලියලා මොකද්ද උතුරු කිරීම ටිකක් කරලා මේක මෙතෙන් ආවා. මේ මොකද්ද? මේ හේවුයි අපි සනකොළ වව නැති කොටසේ වර්ගඵල. මේ යා කිව්වනේ පුතේ සනකොළ වව නැති කොටස 88යි කියන්නේ. එහෙමත් කිව්වද? අපි මේ හේවුවේ මොකද්ද? සනකොළ වව නැති කොටස වර්ගඵලය තමයි මේත් හේවුවේ. සනකොළ වව නැති කොටස වර්ගඵලය තමයි 12x 28 කියලා හේවුවේ. මෙතන දුන්නේ යාලා ඒකමයි. එහෙනම් පුතේ මෙන්න මේකෙන් කියන්නන ගාන මේ ගානට සමානයි. හරි අන්න ඒක ඊළඟට ලියන්න. මොකක්ද? එම නිසා 12x ධන 28 වෙන පුතේ 88. ඇයි මේයි මේයි සමානයි. හරි 12x ධන 28 සමානයි 88. දැන් පුතේ මෙතනින් x ගන්න plan එකක් දුන්නා. ධන 28 ගන්න එහා පැත්තට දුන්නා. 12x සමානයි 88 වෙන 28. 12x සමානයි 60යි. ඊළඟ පුතේ x වල උත්තරේ ගන්න. x වල උත්තරේ ගන්න මොකද කරන්න ඕනේ? දෙපැත්තම බෙදන්න ඕනේ. හරි? දෙපැත්තම බෙදන්න ඕනේ පුතේ 12. දෙපැත්තම 12න් බෙදුවොත් 12ට 12 කැපිලා ගින් x වෙනවා මේ පැත්තේ. ලකුණු පැත්තේ 60 වේදී 12 කියන්නේ 5යි. x වලට උත්තරයක් එනවා 5 කියලා. හරි? x වලට උත්තරයක් ආවා 5. මොකක්ද මේකේ වැදගත්කම? ඒක තව ටිකකින් කියන්නේ නැහැ. ඒකක් කියලා ඉන්නම්කො. එයාලා අහන්නේ පුතේ. සනකොළ වව නැති කොටසේ වර්ගඵලය 88යි නම් මුළු ඉඩමේ වර්ගඵලය අහන්න. හරි? මුළු ඉඩමේ වර්ගඵලය මුළු ඉඩමේ වර්ග x වලට අහල් 5 කියලා මතක තියාගන්න ඕනේ. හරි? මුළු ඉඩම කියන්නේ මෙයානි මුළු ඉඩමේ වර්ගඵලය ගන්න පුතේ. මුළු ඉඩමේ දිගයි. එතකොට ඒ දෙන්න ගුණ කරලා දැන් අහන්න මුළු ඉඩමේ වර්ගඵලය මෙයයි මෙයයි ගුණ කරලා මුළු ඉඩමේ වර්ගඵලය ගන්න පුළුවන්. හැබැයි කේස් එක මොකක්ද? x අකුරු තියෙනවා. x අකුරු තියෙද්දි දන්නේ නැහැ x කීයද කියලා. x දන්නේ නැතුව වර්ගඵලයට හරි උත්තරයක් ගන්න බෑ. ගන්න පුළුවන් මේ වගේ. මේවා මේවා. හැබැයි මෙයාලා ඉල්ලන්නේ ඉලක්කම දු. අනකොලවක 88යි කිව්වනම් මේ ලොකු කෙනා ඒ වගේ කියනවා 100 දෙක 50 200 ඒ වගේ අපහන්. එතකොට දැන් මම බැලුව රූපෙට ඇවිල්ලා මේකේ වර්ගඵලය ගන්න මොකද කරන්නේ? x දන්න 5 ගුණ කරන්න ඕනේ පුතේ x දන්න 5. හැබැයි කේස් එක x දන්නේ නැහැ. අන්න ඒක නිසායි මොකද්ද ප්ලෑන් එකක් ගහලා x ළඟින් මතක තියන් විභාග තුනේ ඔය ටයිප් එකේ ගන්න මේ වගේ ගානක් එදිග පළල ඇසුරේ VG ප්‍රකාශන ගානක් එනවා. ඕකෙදි x ළඟේ හොයන්න ඕනේ. එයාලා කීවේ නැහැ මේ ගාන කොහෙවත් කීවේ නැහැ. x හොයපන් කියලා. කොහෙවත් කිව්වද? නැහැ. හැබැයි අපි පුතේ අනිවාර්යෙන් x හොයලා ඉන්න ඕනේ. නැත්තම් උත්තරේ දෙන්න බෑ. x හොයන්න ඕනේ හින්දා තමයි මම අර මේ තර්කය ගත්තේ. මොකද්ද? සනකොළ වවල නැති කොටසේ වර්ගඵලය හොයාගත්තා. ඒක හොයලා එයාලා දුන්න ලක්ෂණයට සමාන කරලා එතනින් දුන්නේ x වලට උත්තරයක් ගත්තා. එතනින් ගිහින් x වලට උත්තරයක් ගත්තා මට ආවා x සමානයි 5 කියලා. හරි දැන් වැඩේ ගොඩ x වලට ආවේ 5 කියලා මතක තියාගන්න. x වලට ආවේ 5 නම් මෙතන දාන වල 5. 5යි 5යි 10යි. එහෙනම් මේ මුළු ටික 10යි. හරි ඊළඟ මෙතන x වලට ආවේ 5. 5යි 5යි මේ මුළු ටිකත් 10යි. කියන්නේ මේ පැත්තේ මුළු ටිකත් 10යි. මේකත් 10යි. මේකත් 10යි කියන්නේ වර්ගඵලය ගන්න පුළුවන් කොහොමද? පොයි දෙක ගුණ කරලා
ඔයද ගුණ කරත් දෙනවා 10 වරක් 10 100යි කියලා එනවා මුළු කොටසේ වර්ගඵලය 100යි කියලා එනවා හරි අපි ලියමු මේක මේ පැත්තෙන් මුළු ඉඩමේ වර්ගඵලය හරි මුළු ඉඩමේ වර්ගඵලය ගන්න පුළුවන් මුදේ දිගයි පළයි ගුණ කරලා දිගට ආවේ 10යි කියලා වනේ ඒක එකපාර ලියුද්ද හරි කියලා ලියමු පිළිවෙලට දිගයි පළන්ටයි තිබ්බ එක දාමු කරලා දිගට තිබ්බුත x දාන පහ කියලා පළලට තිබ්බත් x දාන පහ දැන් x නෝට ආවද දාමු පහ දාන පහ මෙතන x-ත් පහ දාන පහ හරි ඊළඟට පුතේ පහ දාන පහ කියන 10 10 වරක් 10 10 වරක් 10 10 වරක් 10 කියන්නේ 100යි වර්ගමූලය उत्तरेंटांगा හරි දුන්නේ මාත පොඩි වැරද්දක් කළා නේ පොඩි වැරද්දක් වුණා මොකද්ද වැරද්ද අහන්නකො මම ප්‍රශ්නේ හරියට කියවේ නැහැ පොඩි ඒකේ අහලා තිබ්බේ මොකද්ද පළවෙනි එකේ අහලා තිබ්බේ තනකොළ වවා නැති කොටසේ වර්ගඵලය එතකොට මම ඉස්සරලා උත්තරේ ලියුවේ මොකද්ද අහගන්න පොඩි වැරද්දක් වුණා හරි මේ ටික මම අහන්න මේකට මම රෝම ඉලක්කම් දෙක කියලා දැම්මම පොඩි මේක රෝම ඉලක්කම් දෙක නෙමෙයි ඔය රෝම ඉලක්කම් එකට අදාළද ඔයා ඉස්තර ලකක් කියුවා නේද මෙන්න මෙහෙම හරි මෙන්න රෝම ඉලක්කම් දෙක මෙතන ඉඳලා තමයි රෝම ඉලක්කම් දෙක මේ රෝම ඉලක්කම් දෙකට අදාළ දෙන්නේ හරි හොඳට ආගම මෙන්න මේ සෙට් එක රෝම ඉලක්කම් දෙක ඔය ටික රෝම ඉලක්කම් දෙක ඊළඟට රෝම ඉලක්කම් එකේ මුලින්ම ලියන්න ඕනේ මෙන්න මේක තනකොළ වවා ඇති කොටසේ වර්ගඵල තනකොළ වවා ඇති කොටසේ වර්ගඵල ඒක අපි ඉස්සලා ගත්තනේ x තන එක ගුණ කිරීම x වෙන තුලින් ගත්තනේ මේක එතනින් ආපේක මල් ලියන්න එක්කල x වර්ග ඍණ 3x ධන 1x ඍණ 3 තුළු කරාම ආවේ පොතේ x වර්ග ඍණ 2x ඍණ 3 හරි මෙතනින් තමයි රෝම ඉලක්කම් එකපට ගන්න මේක ඇල්ලත් රෝම ඉලක්කම් එක මේක ඇල්ලත් රෝම ඉලක්කම් එක මේක උන්නේ නැහැ මෙතන ඉඳලා පටන් ගන්න මේ ටිකම රෝම ඉලක්කම් එක. මෙතෙන් දැවිලා පුතේ. ඊට පස්සේ මේ ටික මෙතෙන් ආවම පස්සේ මෙන්න මේ පැත්ත ටික ලියන්න. හරි? ඒ කියන්නේ මේ කැල මුලින්ම ලියන්න. මේ ටික එකට මේ සෙට් එක ලියන්න ඕනේ දෙවණියට. හරි? මෙන්න මේ සෙට් එක ලියන්න ඕනේ අවසානයේ තුන්වෙනියට. ඒ ටිකම පුතේ පළවෙනි ටික. ඔයාලට කොහොමද මේ ටික ලියලා තියෙන්නේ? ඒක ආය ලියන්න එපා. මෙතෙන් දාපු රෝම ඉලක්කම් දෙකම අකන්න. දාලා මේ ටික ලියුවා. ඊළඟට පුතේ මේ මෙතෙන් ඇවිල්ලා මේකට රෝම ඉලක්කම් දෙකක්. හරි? මට පොඩි වැරද්දක් වුණා ගන්න පළවෙනි ගහලා තිබ්බේ. පවා නැති ටිකර් මම බබලා දින ටික ගන්න දෙන්නේ. හරි, ඒ අඩපාඩු ටික හදාගන්න. අදල පුතේ ඉවරයි නම් chat එකේ message එකක් දාන්න ඉවරයි කියලා. හරි, ඔයාට උඩ ටික පේන්නේ නැහැ. උඩ ටික පේන්න දෙයක් නැහැ පුතේ. මේ ටික මම ලියලා තියෙන්නේ. මේ ටික අපි කලින් ලිව්වා. හරි, මේ ටික දාම මුලින් ලියන්න ඕනේ. ඒක ලියලා තියෙන්නේ. ආයෙ ලියන්න එපා. වාට මෙතන ඉඳලා පිළිවෙත් ලියන්න යන තියෙනවා. ඊළඟට මෙයාව ලියුවා. ඊට පස්සේ මෙයාව ලියුවා. මෙතනින් තමයි රෝම ඉලක්කම් එක ඉවරද? මෙතන. ඊට පස්සේ තමයි රෝම ඉලක්කම් දෙක කොටන්. හරි. දැන් තේරෙන්න ඇති පිළිවෙල තාංක තුන දාන වැඩේ කරගෙන යන්න. අර ඊළඟට මම කරන්නම් අතරේ ගන්න කොම්ලේක මතක් කරලා දෙන්න ඔයා මේක ඔයාට කලින් මතකයක් තියෙනවා නම් පුතේ හදාගෙන යන්න හරි මේව කතාවක් තියෙනවා සමගාමී සමීකරණ ගණනක් ඉස්සන්න ගියාම පුතේ x අකුරු y දැන් මේ ගන්න x අකුරු y අකුරු තියෙන පළවෙනි එකේ 5ක් x වෙන 2ක් y සමානයි 5යි දෙවෙනි එකේ 3ක් x වෙන 2ක් y සමානයි 5යි
මේ ගණන්වල පුතේ අපි x වලටයි y වලටයි ගැළපෙන උත්තරේ ගන්න ඕනේ. හරි? x වලටයි y වලටයි ගැළපෙන උත්තරේ තමයි අපි හොයන්න ඕනේ. එතකොට ඒක කොහොමද හොයන්නේ? ඒක හොයන්න ගියාම දරුවෝ මේ ගණනක මුලින්ම කරන දේ තමයි මේ සමීකරණ වල නම් දෙන්න. මෙයාට පළවෙනි දේ කියනවා. මේ වගේ එකක් සමීකරණයක් එයාට අංක දෙක කියලා දෙනවා. නම් දෙකක් දෙනවා එක දෙක කියලා. ඊට පස්සේ පොතේ අපි බලන්නේ හරි මේ සමීකරණ දෙකේ පළවෙනි එකේ දෙවෙනි එකේ මොනවා හරි සමාන අකුරු තියෙනවද කියලා බලමු. ඒ කියන්නේ x අකුරු ප්‍රමාණය සමානද කියලා බලමු. පළවෙනි එකේ x වලින් 5යි දෙවෙනි එකේ x වලින් 3යි. සමාන නැහැ. ඊළඟ y අකුරු දිහා බලන්න. y අකුරු ප්‍රමාණය සමානයි. මෙතන දෙකක්යි මෙතනත් දෙකක්. y අකුරු ටික සමානයි. වැඩේ පොඩ සමාන නැති වුණා සමාන නැති වුණොත් නම් සමාන නැති වුණොත් නම් පුතේ සමාන කරගන්න ඕනේ කොහොමද ඒක අපි 10 වතර පාඩක ඉගෙනගමු හරි සමාන කරගන්න ඕනේ වුණොත් ඉලක්කම් වලින් ගුණ කර කර යන්න කතාවක් තියෙනවා ඒක දැන් අමතක කරමු මේක ඒ යවුල නෑ මොකද සමානයි එක જાතියක් සමානයි හරි සමාන જાතිය මොනවද හොයි ඒකත් ඊළඟ අපි බලනවා පුතේ ඒ සමාන જાතියේ සමාන වර්ගයේ අඥාතවල අද මොන වගේ හරි කෙටියෙන් අපි දන්න නම් සමාන ඉංග්‍රීසි අකුරු කියපන් මේකගේයි මේකගේයි ලකුණු දිහා බලන්න මේ දෙකක් වයි වල ලකුණ පුතේ ඍණ මේ දෙකක් වයි වල ලකුණක් ඍණ දෙන්නම ඍණ ලකුණු සමානයිනේ ඍණ ඍණ වෙලා හරි ලකුණු සමානයිනේ දෙන්න මෙතන දෙකක් වයි ගෙස්ලා හරින මෙතන දෙකක් වයි ගෙස්ලා ලකුණු සමානයි නම් අපි කියනවා පුතේ මෙන්න මේ පොයින්ට් එක මතක තියාගන්න ලකුණු සමාන නම් සමීකරණ හරි සමීකරණ මතකෙව් කියපන් පුතේ එකතු කරන්න ඕනේ අඩු කරන්න ඕනේ ලකුණු සමානයි නම් සමීකරණ තමයි ඉගෙන ගන්න එකතු කරන්න ඕනේ අඩු කරන්න ඕනේ ලකුණු සමානයි නම් සමීකරණ අඩු කරන්නයි ඕනේ අන්න හරි අවිස්කාරයේ උත්තර දැම්ම හොඳයි අපි කියනවා නේ හරි අඩු කරන්න ලකුණු අසමානයි නම් ඒ කියන්නේ මෙතන ඍණ තිබුණා මෙතන ධන වගේ තිබ්බේ උඩ දෙකක් වයි කියලා ලකුණ ඍණ තිබ්බ හැබැයි අට දෙකක් වයි කියලා ලකුණ ධන ලකුණු අසමාන වුණා මේක එහෙම නෑ මේක නම් සමානයි දැරි වෙලා ලකුණු අසමාන වුණා සමීකරණ එකතු කරන්න මෙන්න මේ පොයින්ට් එක ඔළුවේ තියෙන්න ඕනේ. හරි? මේ ගාන හැබැයි ලකුණු දෙක සමානයි. ලකුණු දෙක සමානයි නම් සමීකරණ අඩු කරන්න. එකෙන් අඩු කරපහු තේ දෙක. ඔයාට ඕන එකෙන් දෙක අඩු කරන්න පුළුවන් දෙකෙන් එක අඩු කරන්න පුළුවන්. හරි? මම එකෙන් දෙක අඩු කරා. පොඩි හේතුවකුත් තියෙන එකෙන් දෙක අඩු කරන්න. මෙතන පුතේ එකේ දකුණු පැත්ත 5යි දෙකේ දකුණු පැත්ත 2යි මේ දෙන්නගේ ලොකු කවුද 5නේ 5ෙන් ඍණ එකක් අඩු කරන එක හොඳයි ඍණ එකේ 5ක් අඩු කරනවට වඩා ඇත්තම හොඳයිද එහෙම ලොකු හොදක් කියන්නත් නෑ බං පොඩි විතර හොදක් කියන්නත් ලොකු හොදක් නෑ ඇත්තට පොඩි හොදේ තමයි දැන් අපි කොහොමත් පොදේ ඍණ ඉලක්කම් එක ගමතුළු කරන්න දැන් අපි කොහොමත් අකමැතිනේ අමනාපයිනේ අපිට ඍණත් එක්කනේ හැබැයි ලොකු එකෙන් පොඩි එක අඩු කරොත් එන්නේ හැමදාම ධන උත්තරයක් ඒ නිසා පොඩි වාක්‍ය ධන උත්තරයක් එන එක විතරයි අවසාන උත්තරෙත් ධන වෙනව නෙමෙයි දකුණු පැත්තෙන් තුන් වෙලා එන උත්තරේ ධන වෙනවා එකෙන් දෙක අඩු කරත් උත්තර එනවා දෙකෙන් එක අඩු කරත් එනවා මම ඉතින් එකෙන් දෙක අඩු කරන්නේ හරි එකෙන් අඩු කරනවා දෙක ඒක මෙහෙම ලියන්න එකෙන් අඩු කරනවා දෙක කියලා මම ලියන්න එක අඩු කිරීම දෙක දැන් එකේ වම් පැත්තේ දෙක ලියා ගන්න. එකේ වම් පැත්ත පුතේ 5ක් x වෙන 2ක් වයි. උඩෙන් අඩු කරා දෙකේ වම් පැත්ත. අඩු කරාද පුතේ මැද දෙකෙන් අඩු කිරීමක් පස්සේ තුනේ. ඉතුරුවේ ලියපන් වරහලක් ඇතුළේ. මුල් ලියන්න. කවුද? දෙකේ වම් පැත්ත 3ක් x වෙන 2ක් වයි. සමානයි. දකුණු පැත්තේ පුතේ පළවෙනි එකේ දකුණු පැත්තේ දෙවෙනි එකේ දකුණු පැත්ත අඩු කරා. එයන් පහෙන් අඩු කරන්න ඍණ එක පහෙන් අඩු කරන්න ඕනේ ඍණ එකක්.
මෙහෙමලි යන්න එපා. පහරි දෙක දෙක උත්තර දෙන්න. ඇයි පුතේ? පහෙන් අඩු කරන්න ඕනේ. පහෙන් අඩු කරන්න ඕනේ ඍණය. දෙවෙනි එකේ වම් පැත්ත, දකුණු පැත්ත ඍණය එකයි. කොහොම ලියාගන්න? දැන් මේ වරහන් ඉවත් කරමු. මේ ඍණ ලකුණු වලින් හොඳට වරහන් මේ කියන්නේ වෙනසක් වෙන්නේ නැහැ. පහක් එක්ස් දෙකක් වයි එහෙම වෙනවා. මේ ඍණ ලකුණෙන් ගුණකරන වරහන් ඉවත් කරමු. उदाहरण ऋण देखा ඊළඟට ඔය වගේ ඔහොම කරන්න පුළුවන්. එතකොට මේකෙත් ඍණ දෙකක් වයිට ධන දෙකක් වයිට කපන්න පුළුවන්. කැපුවා. ඉතුරු වුණ ටික සමගද? 5ක් x ගෙන් අඩු කරන්න ඕන 3ක් x. අන්න එයා කොහොමද එනොත් 1ක් x. 5ක් x ගෙන් 3ක් x ගෙන් දෙකක්. දකුණු පැත්තේ 5ට 1ක් දුර කරන්න තියෙනවා. ඊළඟට x වල උත්තරේ ගන්නවා. එදබන් දෙපැත්තම දෙකේ. අන්න x වල උත්තර කියනොත් x වල උත්තරේ ගොඩ x වල උත්තරේ හරි වුණා y වල උත්තරේ ගන්න මොකද කරන්නේ හරි මම මේ පැත්ත මතනවා x වල උත්තරේ හරි දැන් y වලට උත්තරයක් ගන්න මේ y කරන්න මේ සමීකරණ දෙකෙන් කැමති එකක් තෝරගන්න එක හරි දෙක හරි මම තෝරගන්න ඔබට එක එක තෝරගන්නවා නම් මෙහෙම ලියන්න එකෙන් එකෙන් කියලා ලියලා එක නැවත ලියන්නකො එක ලියා ගන්න නැවත එක කියන්නේ කවුද 5k x වෙන 2ky සමානයි 5 දැන් ඕකේ මේ වෙද්දී අපි හොයලා තියෙන x වල අගයට y වල අගය හොදට හිතන්න අපි හොයලා තියෙන පුතේ x වල අගය එහෙනම් මෙන්න මේ x වෙනුවට මෙන්න මේ හොයපු අගය ගේ කාද ඇතුල 5 වතාවක් x වෙනුවට හොයපු පහ x වෙනුවට 3 ආපහු ऋण देखा कुमारी समान है पाह दें इधर कोई चीज मारता है दाना भाई बनाने पास तरफ तो ना पहालवा पहालवा ऋण देखा कुमारी समान है पाह अभी दोनों भाई हुए अंदर ने बाप मित्र ने मेरे भाई के यहाँ लेके ऋण दिया था इन्हीं साथ वो दावा था कल ऋण वगे भाई तो दावों ने था दावों वगे नहीं बोले तो वो पहालवा මේ පැත්තේ ඍණ දෙකක් වයි තිබ්බා එහා පැත්තට දාපු ධන දෙකක් 15 භාග්‍යා 10යි දකුණු පැත්තේ දෙකක් වයි අපිට ඕනේ බං වා දෙකක් වයි නෙමෙයි වයි ඕනේ එදපම් දෙපැත්තම දෙකේ අන්න යකෝකට වයි වල උත්තරේ එනවා 100ක්ද පුතේ මෙතන මේ දෙකට මේ දෙක කැපුණා මේ පැත්තේ වයි උතුරුයි 10 දෙකට බෙදුනහම හරි x වල අගේ 3යි y වල අගේ 5යි ඔන්න ඔය විදිහට තමයි ඔය ටයිප් එකේ ගණන් හදන්නේ හරි මම කලා දා ගන්න පුතේ උඩින්ම සමීකරණ වලට අංක 1 2 කියලා දැම්මා උඩ එක්කෙනා එක යට කෙනා දෙක ඊට පස්සේ එළ මේ ටික කරගෙන ආවා ඉක්මන් කළා හදා ගන්න පුතේ ඉක්මන් කරලා ඊළඟට අපි යමු 4 වෙනි ප්‍රශ්නෙම B කොටසට. පුතේ සාධක හොයන්න තියෙන්නේ. මේකේ පළවෙනි ගාන ත්‍රිපද වර්ගජ ප්‍රකාශනය. පළවෙනි එක ත්‍රිපද වර්ගජ ප්‍රකාශනයක් අපිට තියෙන්නේ. හරි
පළවෙනි ගානේ ත්‍රිපද වර්ග ප්‍රකාශනයක් තියෙන්නේ මේ වගේ එක සාධක හොයද්ද පුතේ මේ මුල ඉලක්කමයි මෙයි ගුණ කරලා දෙවරක් ප්‍රිනහය කියන්නේ ඊට 12 ඊට පස්සේ මෙන්න මේ එක්ස්ට්‍රා ඉස්තරහෙන් තියෙන ඉලක්කම යටි දාගන්න එක්ස්ට්‍රා ඉස්තරහෙන් තියෙන්නේ පුතේ ඍණ එක නේ ඍණ එක ඉතින් මෙතන එක නැහැනේ එක නැත්ති නෑ බං දාලා ගන්න නෑ ඒ වරට එතන එක තියෙනවා කියලා ගන්නවා එතන එතන තියෙන්නේ නම් ඍණ එක හරි ඊට පස්සේ ගුණ කරාම हरी අනික් ඉලක්කම ධන තුන එයාට එක්ස්ට්‍රා කරලා දාලා ධන තුනයි එක්ස් කියලා. මෙයා එයා ලියනවා. එයා ඍණය ඉදලා. උනේ මොකද්ද බලන්න පුතේද? ඉලක්කම් දෙක තෝරගත්තා. ඕකේ. ඒක ක්ලියර්. පැහැදිලි. ඊළඟට මොකද කරන්නේ? දෙකයි එක්ස් වර්ගෙ හැම දැම්මා. එයා දැම්මා. මෙයා දැම්මද නැහැ. එයා දැම්මේ නැහැ. එයා දෙකොඩ තෝරනවා. මේ තෝරගත්ත ඉලක්කම් දෙකට එක්ස්ට්‍රා කරලා දාලා දුන්නා. හරිද? මෙයා හැම දැම්මා. දැන් පොදුව ගත්තා හරි පොදු මේ ටික මොකද නේද පොදු මේ ටික පොදුව ගත්තාම තව ඉතුරු වෙනවා මොන් දෙන්නගෙන් තව ඉතුරු වෙනවා දෙකයි x වර්ගයෙන් ඉතුරු වෙනවා දෙක එළියට අරගෙන x වර්ගය කියන්නේ x වර්ග දෙක එතනින් එකක් එළියට අරගෙන දැන් තව x එකක් මේ ඍණ ලකුණ හැමදාම තමයි දෙන්න වෙන්නේ 4x ගෙන් ඉතුරු වාලිය හතර තියෙන්නේ අරන් තියෙන දෙක හතරට තියෙන දෙකේ ව ගන්න බලන්න මෙතන හතරට තියෙන දෙකේ ව ගන්න කොට දෙක ගන්නවා තිබ්බ x කවර අරන් බලන්නේ තොඩයි මෙතන x කියන්නේ තිබ්බ එක අරන්නේ ඉතින් මෙතන ලියුවානේ නෑ එතන ලියුව තමයි එතන x වර්ගනේ තිබ්බ බං එතන 1x එක අරන් හරි දැන් මේ ටික හරි බං දැන් මේ දෙන්න කාටවත් මේ දෙන්නට පොදු යෝගවල अनिवार्य
මේක දිහා බල බල හිතන්න එපා මේක x කියලා දෙක දැන් වරහන් දෙකේම තියෙනවා x කියලා දෙක ලියපන් x කියලා දෙක ඕම එකක් ලියපන් දෙන්නගෙන් එකක් ලියලා තව වරහනක් කරන්න මේ x කියලා දෙක ගියාම ඉතුරු වෙන්නේ දෙකයි මේක ලියපන් මේ x කියලා දෙක අයින් කරාම ඉතුරු වෙන්නේ ධනක ඉතුරු වා තමයි දෙවෙනි වරහන පළවෙනි වරහනට ගත්තේ අර දෙන්න ගාම තුන දෙවෙනි වරහන ඇතුළේ දැන් ඇතුළේ දැන් ඉතුරු උනේ මේ x වෙන දෙක ගියාම 2x තමයි ඉතුරු වෙන්නේ මෙයා එක තමයි ධනතුන තමයි ඉන්න බං උත්තර හරි කොහොම ආගන්නේ මොකද දෙවෙනි ගාන දෙවෙනි ගානේ පද දෙකයි තියෙන්නේ ඔය වගේ හදන්න මොකද මේ පළවෙනි වරහනේ කොහොමද වර්ධනය පාසෙ හරි ඊළඟට මෙන්න මේ ටයිප් එකේ ගණන් මේ දැන් හදන්නේ මේ ටයිප් එකේ ගණන් වර්ග දෙකක අන්තරය ගණන් හරි මේ ටයිප් එකේ වර්ග දෙකක අන්තරයක් ඒ කියන්නේ මොකක්ද අන්තරය කියන්නේ අඩු කිරීම දෙන්නේ අඩු කිරීම දෙන්නේ අඩු කිරීම කියන ගණන් වැටෙන්නේ කොටික වලවට වර්ග දෙක අන්තරයේ හද දෙකයි නම් තියෙන්නේ හද තියෙන අඩු කිරීමක් නම් වැටෙන්න පුතේ මෙන්න මේ මාතෘකාව යටතේ කොහොමද මේ ගණන් හදන්නේ මුලින්ම පුතේ මේ දෙන්නට පොදු ඒවා කියනවා ගණන් ගන්න මූලයන් බලන්න හරි නැතුව බෑ කියනවා නම් ගන්න 18 සහ 5 කියන්නේ දෙන්නම් පුතේ 5 ගුණ ආකාර 5ක් ගන්න කියන්නේ උතුරු ටික ලියපන් 18 මේ දරන 80 සහ 5 කියන්නේ දෙන්නම 5 ගුණ ආකාර හරිද ඉවි ගන්නවද ඔව් බං පහේ ගුණාකාර නම් ඔබට 0 හරි 5 හරි 80 කියන්නේ පහේ ගුණාකාරය හරි දැන් පොදු වලින් ගත්තාම හරි දැන් ඉතුරු ටික ලියපන් 18න් 5ක් එළියට ගත්තාම නැත්නම් මෙතන ඉතුරු ගන්න බලන්න මෙහෙම 18 නෙමෙයි 80 වෙයි 80 80 වල තියෙන පහේ වගක් දෙන්න 80 වල තියෙන පහේ වග ගන්න ආතේ මතක නැහැ නේද අතක නැත්තම් කියලා පහේ ගුණාකාර නේපා හරි 18 80ට පහේව 16යි හරි හරිද පහ එළියට ආරං එන x වල ඉතුරු ඉවරද උත්තරේ නෑ උත්තරේ නම් ඉවර නෑ බං තා උත්තරේ ඉවර නෑ පහ මෙහෙම ලියපන් මෙන්න මේ 16 ලියපන් වර්ග සංඛ්‍යාවක් විදිහට 16 කියන්නේ කාගේ වර්ගයද බං 16 කියන්නේ आकार පහතිබ්බා මෙන්න මෙයා මේ පහේ කියලා වෙනකොට මේ වගේ කැරේ දෙකක් කියන්න පුළුවන් එක වරහණක් ඇතුලේ මේ දෙන්නව අඩු කර හතර දෙන්නේ අනෙක් වරහණක් උලේ මේ දෙන්නව 4 සහ x එකතු කරමු හැබැයි මේ දෙකක් ලියද්දි මේ වර්ග ගන්න වර්ග ලකුණ අමතක කරලා තමයි දෙන්නව අඩු කරා දෙන්න එකතු කරමු හරි ඔන්නෝමයි පුතේ ඒක හදන්නේ හරි ඉක්මන පටන් ගන්න උඩ ගානේ මම උඩට ඒක අරගෙන යන්නම් හරි එතන පටන් ගන්න පුතේ මම තාකුත්ත වෙලාවදී මේක පහලට ගන්නවා ඉක්මනට හදන්න ගන්න හරි හරි ඊළඟට පුතේ අපි පස්සෙනි ගාන පටන් ගමු පස්සෙනි ගානේ මධ්‍යන්නේ ගානක් තියෙන්නේ මේකත් පුතේ අපිට හම්බෙන්නේ 9 වසරේ හරි 10 වසරේ කලින් වාරයට අදාළව මේ පාඩම අපි ඉගෙන ගන්නෑ මේකත් 9 වසරේ හරි පළවෙනි ප්‍රශ්නේ අහනවා මේක පොඩක් පුතේ වාග්නේ ගාන කියවන ගාන මොකක්ද කියන්නේ දින 50ක පරීක්ෂණයකින් පසු කොරෝනා වෛරසය ආසාදිත චීන ජාතිකයන් ගන්න පහත වගුවෙන් දැක්කේ. දින 50ක පරීක්ෂණයකින් පසු
කොරෝනා වෛරසය ආබාධිත කියන භාගික වගුවෙන් දැක්ක. වගුව මොනවා කියන්නේ? වගුවේ මිනිස්සු ඉන්නවා ඉලදා. කියන්නේ මේක මුදේ මේ කතාවත් එක්ක ගලපන්න බලන්න. උඹ මොකද්ද මේ මෙයා කියන්නේ? මේ වගුවේ අදහස. මේ වගුවේ අදහස තමයි. මිනිස්සු හක් කොරෝනා වෛරසය ආබාධිතයි කියලා හම්බුන. මිනිස්සු හතරක් හම්බුන දවස් තුනක් තියෙනවා. මිනිස්සු කොරෝනා තියනවා කියලා හම්බුන මිනිස්සු ගාන පහයි. පහ ගානේ හම්බෙච්ච දවස් හතක් තියෙනවා. කොරෝනා රෝගෙන් පහ ගානේ හිටපු දවස් හතක්. හය ගානේ හිටපු දවස් 11ක්. හත ගානේ හිටපු දවස් හය ගානට 15යි හත ගානේ හිටපු 11යි. ඔය විදිහට තමයි ඔබ තමයි වගුවේ අදහස. පළවෙනි එක අහන්න මොකද්ද බලන්න. එක් දිනකදී හමු වූ වැඩිම ආසාදිතයන් ගන්න කීයද? පුළුවන් නම් පුතේ ඔකට උත්තරයක් දෙන්න. එක් දිනකදී හමු වූ වැඩිම ආසාදිතයන් ගන්න කීයද? කැට් එකට උත්තරයක් දාන්න. ඉක්මනට දාන්න. එක් දිනකදී හමු වූ වැඩිම ආසාදිතයන් ගන්න කීයද? एक दिन कभी हम वो वैली माता दिखे हमें डाले थे को इसके लिए कुत्तरे दम बुते ना वो कुत्तरे वैरा दिखो ना कहाँ जाता हरी मिलने का था बुते आशा दिखे हम अतरा මේ දවස ගානේ හම්බෙච්ච ආසාදිකයන් තමයි මේ දෙන්නලා තියෙන්නේ. ආසාදිකයන් හතරක් හිටපු දවස් තිබිලා තියෙනවා. ඒම දවස් තුනක් තිබිලා තියෙනවා. ආසාදිකයන් හතර ගානේ හිටපු දවස් තුනක් තිබිලා තියෙනවා. සමහර දවස් 8ක් තිබිලා තියෙනවා. ආසාදිකයන් පහ ගානේ ඉඳලා. මේ කෙලවරටම ආවත් පුතේ වගුව මෙතන ඉවරයිනේ. දවස් 5ක් තිබිලා තියෙනවා. ආසාදිකයෝ 9 ගානේ ඉඳපු. ඒ කියන්නේ වැඩිම ආසාදිතයන් ගන්න 9 කියන එක තේරෙනවද? දවසට හිටියා වෙන්න පුළුවන් වැඩිම ආසාදිතයන් ගන්න 9. ඇයි දවස් 5ක් තිබිලා තියෙනවා 9 ගන්න එක. මෙතනින් එහාට මේ වගුව ඇඳලා නැහැ. ඇඳලා නැහැ කියන්නේ ආසාදිතයන් 10ක් වගේ හිටපු දවස් තිබිලා නැහැ. ආසාදිතයන් 10 ගන්න හිටපු දවස් තිබිලා නැහැ. වැඩිම තිබිලා තියෙන්නේ ආසාදිතයන් 9 ගන්න හිටපු දවස්. මෙයා ලහනවා එක් දිනකදී හමුවෝ වැඩිම ආසාදිතයන් ගන්න කිව්වා. එක් දිනකදී හමුවලා වෙන්න පුළුවන් වැඩිම ආසාදිතයන්. මිනිස්සු කියලා මේ අදහස් කරන්නේ ආසාදිතයන් මිනිස්සු ආසාදිත වෙන්නේ. එතකොට එක් දිනකදී හමුවෝ වැඩිම ආසාදිතයන් ගන්න පුතේ 9. 9 ගානේ හමුවන දවස් 5ක් තියෙනවා. හරි? පළවෙනි එකට උත්තරේ 9. දෙවෙනි එක මොකක්ද අහන්න? වැඩිම දින ගණනකට හමුවෝ ආසාදිතයන් ගන්න තියෙනවා. ඒක කීයද පුතේ? एक नी वैडिम दिन गणन कभी हम आसाद उत्तर ध्यान ले වැඩිම දින ගණනකදී හමු ආසදෙන් දින ගණන වැඩිම මේක 15ක් දින 15ක් ඉඳලා තියෙන ආසදිතය 6 ගන්න වැඩිම දින ගණනක් කියනවා ඉඳපු ආසදිතයන් ගන්න 6 හරි 6 ගන්න ඉඳපු තමයි වැඩි දවස් ගන්නක් තියෙනවා ආසදිත 6 ගන්න ඉඳපු දවස් 15ක් තියෙනවා එහෙනම් වැඩිම දින ගණනක් ඉඳලා තියෙන ආසදිතය 6 ගන්න වෛරස් ආසාදිත මිනිසුන් ගණනේ පරාසය වෛරස් ආසාදිත මිනිසුන් ගණනේ පරාසය මිනිසුන් ගණනේ පරාසය මිනිසුන් ගණනේ පරාසය පරාසය කියන්නේ මොකද්ද මතකද පරාසය කියන්නේ පුතේ විශාල වගේ පොඩි එක අඩු කරන්නේ හරි මිනිසුන් ගණනට අදාළව විශාලම එක 9
පොඩි මේක හතර එහෙනම් පරාසය පුතේ පහයි හරි මිනිසුන් වෛරසය ආසාදිත මිනිසුන් ගණනේ පරාසය පහයි හතර වෙන එකේ කියනවා දිනකදී හමු වූ මධ්‍යන්‍ය ආසාදිතයන් ගණන ආසන්න පූර්ණ සංඛ්‍යාවට සොයන්න හරි මධ්‍යන්‍ය හදපුතේ ඔයාලට මතකද වගුවක් ගැව්වා අපි හරි මේ වත්තර වගුවක් ගහ ගන්න තීරු තුනක වගුවක් ඔයාලට එන්නේ හරි පළවෙනි තීරුව පුතේ මෙයා මෙයා මිනිසුන් ගානන මේ තීරුව නම් කරන්න මිනිසුන් ගානන හරි අපි ඔකට සිම්පල් x කියලා කියමු සිම්පල් x ඊළඟට දින ගණන දෙවෙනි තීරුව දින ගණන මෙතන දින ගණන ඒක දින ගණන කියලා දාන්න පුතේ සමහර වෙලාවට මේ දෙවෙනි තීරුවට සංඛ්‍යාතය කියන නමක් දානවා දෙවෙනි තීරුවට දෙන ඉංග්‍රීසි අකුර තමයි සිම්පල් x හරි සිම්පල් x තුන්වෙනි තීරුව මේ තීරු දෙකේ ගුණිතය f(x) කියලා අපි කියන්නේ f(x) තීරිය හරි දැන් කොටේ මේ අගයන් ටික දාගෙන යන්න මිනිසුන් ටික දාමු 4 5 6 7 8 9 වෙනවා 4 5 6 7 8 9 වෙනවා ඊළඟට පුතේ ඒට අදාළ දින ගණන් ටිකක් දාන්න 3 8 15 11 8 5 දැන් පුතේ මේ තීරු දෙකේ ගුණිතය තමයි ඉස්සරහට දාන්න හරි 4 වරක් 3 12යි 5 වරක් 8 40යි 6 වරක් 15 15 වරක් 6 90යි 11 වරක් 7 77යි 8 වරක් 8 64යි ඊළඟ නම්බර අප 45යි මෙන්න මෙහෙම තව යටට තීරු දෙකක් අරන් යනවා මෙන්න මෙහෙම උඩේ මෙතෙන් දාන සිග්මා x කියලා මෙතෙන් දාන සිග්මා x කියලා හරි සිග්මා x වෙනකොට දාන්නේ මෙන්න මේ අගයන් ටිකේ එකතු මේ ටික එකතු කරලා බලන්න ඔයා 50ක් එයි සිග්මා fx කියන්නේ පුතේ මෙන්න මේ අගයන් ටිකේ එකතු හරි ඔය අගයන් ටිකේ එකතුව හදලා කියන්නේ ඉස්සරහට මට සිග්මා fx తీරුවේ එකතු කීය දෙන්න මට ඉක්මනට එකතු කරලා කියන්න මෙන්න මේ తీරුවේ අගයන් වල එකතු කීය දෙන්න කියලා මට හදන්න ඉක්මනට හදලා chat එකට දාන්න message එක එක දරුවෙක් උත්තරේ දැම්මා අනිත් කට්ටිය පුතේ උත්තරේ දාන්න ඕන මට උත්තරේ සාහවුරු කරගන්න පුළුවන්. තව නිවි පදලේ දාන්න උත්තරේ කන්නා. දෙන්නෙක් දැම්ම පුතේ සමහර විතරවත් උන්ති 28 වෙන්නේ නැති කියලා. හරි 328 වගුවෙන් පස්සේ තව චූටි දෙයක් තියෙනවා වගුවෙන් පස්සේ ලියන පුතේ මධ්‍යන්නේ කියලා මධ්‍යන්නේ ගන්නේ සිග්මා fx සිග්මා f කියන දෙකල හරි සිග්මා fx අපිට කියනවා සිග්මා fx ආරෝදේ 328 328 අරගෙන බෙදන්න සිග්මා f ඒ කියන්නේ පහයි බෙදලා මෙතන කියන උත්තරේ ගන්න 328 අරගෙන බෙදන්න අතින් බිඳුවක් ගාති දහමකක් කියන්නේ 280 තියෙන පුතේ 50යි 5 50 250යි ඉතුරු 30යි ආයෙ බිඳුවක් ගන්න 300 50 6යි 50 6 300 300 300 බිඳුව හරි
උත්තරේ ඉන්නේ 6.56. මෙයාලා කියලා පොතේ කවෝ ආසන්නයන් ගාන ආසන්න පූර්ණ සංඛ්‍යාවට වට යනවා 6.56 වැඩිපුර වලක කීයද 6ටද 7ටද 6.56 වැඩිපුර වලක පොතේ 7ටද හරි එහෙනම් වටේ ගුණවදය 7යි මධ්‍යන්නේ රෝගින් ගාන යනවා පොතේ पहादी हताई गेला मां मुकाद्दे हेउवे हताई गेला हेउवे रोमिलाक्कां हतर प्रश्न कियेवुना देंगे मुकाद्दे गेला मुका गन्न पुलुवन मुकाद्दे हेउवे दिनकदी हबुहु मध्यान्हे आसादितयन गन्न दवसकट हम्मेन सामान्य रोगीन गन्न हरि मेतन लियन्न पोते मम एक यति लियन्न एक निसा दिनकदी एम निसा दिनकदी दिन हमुन मध्यान रोगी हताई दवसकट हतगाने मित्री उत्तरे रोगी अरे इला मेहम इतिरे दिन दहायक दी वायरस आसादित अंगन अडकिन अडुविय हैकिन एम दिन दहायट हमुवेत अपेक्षित आसादित अंगन अरे दिन दहायक से अभी दान दवस हत गाने एह ना एक दवस हत गाने अम्बे नो दिन दहायक दिन हमे अडगी अडकी दवस हमें रोगी प्रश्न अवसान उत्तर अरे आगन अरे इतना अलग दस अभी साक्षाव
මෙතන නවත්තමු. එතකොට අපි මේකෙදී අද දවසේ අපිට වයඹ පළාත් පේපරේ 2020 වයඹ පළාත් පේපරේ 10 ශ්‍රේණියේ රචනා කොටසේ පළවෙනි රචනා ප්‍රශ්න පහ සාකච්ඡා කරා මේ වීඩියෝ එකේදී. හරි? ඊළඟ දවසේ පුතේ මේ පේපරේ ඉතුරු ප්‍රශ්න ටික සාකච්ඡා කරනවා. ඒකත් එක්ක සම්බන්ධ වෙලා ඒ ටිකක් පුතේ හරියට කරගන්න.